बनाने के पलेन प्रश्न है। तो एक दीरती है ना प्लांक नियते है एक दीरती ना प्लांक नियते है एच ही एक के बनने के हरी प्लांक नियते एच ही एक के बनने के ना मतलब नेता मेवी दिए करना पड़ा पहली तें मामा गत्तो मेवी दिए थे දැන් එතන අපිට කියනවා ප්ලාන්ක් නියතය දැන් අපි දන්න දේ e සමාන h එතකොට මේකෙන් h කියලා කියන්නේ මම ගත්තොත් e බෙදීම f ඒ ඇසුරින් ගත්තාම e කියන්නේ ජූල් f කිව්වහම තත්පරයට j ඇසුරින්ම j s කියලා හරි ඒ ඇසුරින්ම j s කියලා එතකොට ඒකේ උත්තරය අංක 2 ඊට පස්සේ බාන ප්‍රශ්න අංක 2 बारने की प्रश्न का देखे तो ऐतना दीला थी ना मैंने मैंने दिया था पाँच समीकरणी बी बी टी पीडीवल इन तरह के क्षमता अभी यहाँ खाले निरूपणी कराई इधर बी की लकी अन्य मैं मैं गातो बी बेदी में सी वन दान है सी टू टी के ला दीला थी तो आप इन हाँ में सी वन बेदी में सी टू के ने किना के सी वन बेदी में सी टू अनुपात ही थे खागे मानने थे ये भी जब मामा गया तो मैंने बी की ने किना मैं आई विला निवारण दी समीकरण या किसा बी बी की ने किना समान वेग में बी की ने किना के माना वाला था ये एसुरिन मटा सी वन की ने किना करना पड़ा तो ये सी वन की ने किना फिर जरा मैंने फाउंड की था बी की ने किना बेदी बी की ने किना बेदी में बी की ने किना बेदी में बी की ने किना के माने के ये वाले में था भाई मैं तो मटा मैंने मेरे दिन ना समान करो मेरे दिन ना है बट लिया गया ना पुलवाम बी सी टू के ने किना के माने है समान है बी के ने किना बेदी है टी के ने किना के माने के मैं कहाँ का देख देंग ए एसुरेन मटा सी वन बेदी में सी टू के ने किना गया ना पुलवाम एक बेदी में देखा था माना सी वन बेदी में सी टू एक है ना वा तो ये सी वन के लकी आने बी बेदी में बी बेदी में बेदी की बी में कुना हम मैं तेरे नाम कहूँ के ना टी बेदी में बी किया ना एक तेरू में मैं किने किना के माने है එවනම් b කියලා කියන්නේ ක්ෂමතාවයක් ක්ෂමතාවයක් නිසා mn වර්ගය t ඍණ 3යි ඊට පස්සේ කාලය t බෙදන්න ඕනි b කිව්වහම lt ඍණ 1යි e කියන කෙනාගේ වර්ගය කියලා එන්නේ ඒ ඇසුරෙන් අපි මෙතන ගත්තොත් මෙතනින් එන අවසානයේට m කියලා පැහැදිලි දෙක මෙතනින් අපිට අවසානයේට එනවා m කියලා එතකොට e කියන්නේ ස්කන්ධේ මාන කියලා හරිද l වර්ගය යනවා t ඍණ 2යි උඩ 1යි ගියහම t ඍණ 3 t ඍණ 3 යනවා පැහැදිලි දෙක तो एम के लिए बान इट पास ही प्रश्न अंक तुम्हें बान प्रश्न अंक तुम्हें तो एक ही दिलाती है ना मेवी दिया था ताप गति के उष्णत्व ऐसा ही एक के अपने केल्विन या अर्थात कुल लंबन नहीं जिन तरह केल्विन या अर्थात कुल नहीं जले त्रिकलाक्षीय ताप गति के उष्णत्व जैसे हैं तुमने निकाल दिया था उस उत्तर यंग का तरह हरे तो त्रिकल अक्षय है सुरेन अभी तो निरपेक्ष उष्णता अर्थात कौन कौन ये सुरेन त्रिकल अक्षय है सुरेन निरपेक्ष उष्णता अर्थात कौन बोलवा एक्सपी बेदी में एक्सपी आर वार या दूसरी है तुम्हारे जिसमें क्या है ये ये विला केल्विन उष्णता है जब हम ये विधि लगाते हैं टी के की ने किना समान है एक्सपी की ने किना बेदी में एक्सपी आर वार या दूसरी है तो तुम्हारे दशमन एकाई है केल्विन के जब मैं के देरू में ඕනෑම උෂ්ණත්වයකදී ත්‍රිකලක්ෂයේ උෂ්ණ ඕනෑම උෂ්ණත්වයකදී ඒ අදාළ උෂ්ණත්වයේ කෙල්වින් වලින් මේක දෙන්නේ xt කියලා කියන්නේ ඕනෑම t උෂ්ණත්වයකදී ඒකට අදාළ උෂ්ණත්වයේ ගුණය xtr කියලා කියන්නේ ත්‍රිකලක්ෂයට අදාළ උෂ්ණත්වයේ ගුණය 273.1යි මෙලි කරා නම් හරි. ඒකට හේතුව තමයි ත්‍රිකලක්ෂයක් කියලා කියන්නේ 273.16 එකක් ත්‍රිකලක්ෂයේ උෂ්ණත්වයේ කියන. ඒකට මට ගන්න පුළුවන් මෙන්න මේ උෂ්ණත්වයේ ගුණය ත්‍රිකලක්ෂයට අදාළ උෂ්ණත්වයේ उष्णत्व
බලන්න මේකේ ඊළඟ ප්‍රශ්නේ ප්‍රශ්නංග 4 දැන් ඉඳ තියෙනවා ගහට ගැඹුර 4 මීටර් සිට 8 මීටර් දක්වා වැඩි කරන විට ගහක ගැඹුර 4 මීටර් සිට 8 මීටර් දක්වා වැඩි කරන අයුරු රූපයේ පරිදි දැක්වේ නමුත් බඟේ පළල වෙනස් නොවේ ගැඹුර 4 මීටර් ගැඹුර 4 මීටරදී ජලය ගලන වේගය 12 ms වෙන එකකි 8 මීටරද 8 මීටර වෙනකොට ජලයේ ප්‍රවේගය කොච්චරද කියලා හන්නේ මම මෙන්න මේ විදිහට ගත්ත කෙනෙක් මේ විදිහට පළල වෙනස් වෙන්නේ නැහැ මේ දීනේ d මෙතනත් මේ පළල d ඒතර ගැඹුර තමයි මේකෙන් වෙනස් වෙන්නේ ඔය විදිහට ඒතර මෙතනදී ගැඹුර දීලා තියෙනවා 4 කියලා මෙතනදී මේකේ ගැඹුර දීලා තියෙනවා 8 කියලා හරි ඒතර මේකේ ගැඹුර 4 මෙතන ගැඹුර 8 දැන් අපි ගන්න දේ තමයි පළල වෙනස් වෙන්නේ නැත්නම් මෙයාගේ හරස්කඩ වර්ගඵලය කියන්නේ මෙන්න මේ ඒරියා එක මෙතන. ඒ වගේම තමයි මෙන්න මේ කියන අවස්ථාවේදී මෙතන හරස්කඩ වර්ගඵලය කියන්නේ මෙන්න මේ ප්‍රමාණය. මේ පාඩ කරලා දෙන්න ප්‍රමාණය. ඒතර මම මේක ගන්න A1 කියලා. මෙතන මම මාක් කරනවා A2 කියලා. දැන් ඕගොල්ලෝ ගන්න දේ තමයි මේක ඇවිල්ලා මෙතනින් ඒකක කාලයකදී ඇතුළු වන තරල පරිමාව මෙන්න මේ ලක්ෂයේ ඒකක කාලයකදී පිටවන තරල පරිමාවට සමානයි. මොකද ඒකට හේතුව මේ කැවිල් එහෙම නැති වුණොත් එහෙම මේ කියන එකේනවා දැන් මිනින් අපි හිතමු නිකන් මෙහෙම මිනින් පත්වර එකකදී ඇතුළු වන තරල පරිමාව මිනින් පිටවන තරල පරිමාවට වඩා වැඩි. ඒ කියන්නේ මිනින් ගොඩක් ඇතුළු වෙනවා. එහෙම වුණත් එහෙම මේ කියන වැඩිපුර එනදී මිනි කොහේ හරි ගබඩා වෙන්නේ නැහැ. එහෙම වෙන්නේ නැහැ. හැමතිස්සම මේක සම්පූර්ණයෙන් පිළිලා යනවා නම් මෙතන මේ කියන පැත්තෙන් ඒකක කාලයකදී ඉන පරිමාව තමයි මෙතනින් එක කාලයකදී පිටවන පරිමාවට සමාන වෙන්නේ. ඒතර අඛණ්ඩත්වයේ සමීකරණයෙන් එහෙම නැත්නම් සම්පූර්ණ සමීකරණයෙන් මට ගන්න පුළුවන් A1 V1 කියන කෙනා සමානයි A2 V2 කියලා. එතකොට A1 කියන්නේ මෙන්න මෙයාගේ හරස්කඩ වර්ගඵල. ඒක මට කියත හැකි උස 4යි පළල d. එතකොට 4 වාරයක් d. මේ අවස්ථාවේදී මට විතර ගන්න පුළුවන් A කියන කෙනාගේ එයාගේ දීලා තියෙන වේගය වේගය අපිට දීලා තියෙනවා 12 කියලා. එතකොට 4 මීටර ස්ථානයේදී 12යි. ඊට පස්සේ A2 කියලා කියන්නේ මෙන්න මේ අවස්ථාව එයාගේ හරස්කඩ වර්ගඵලය කියන එක නේද A2 ලියන්න පුළුවන් මට 8 වාරයක් d කියලා. 8 වාරයක් d වැඩි කරන්නේ A අදාළ ප්‍රවේගය කියලා කියන්නේ d. ඒ ඇසුරින් මට ගත්තොත් මෙතන එනවා 4 වරක් 1යි 4 වරක් 2යි මෙතන 2යි මෙතන 6යි. ඒතර b සමානයි කීයක 6යි ms ශ්‍රේණි 1යි කියලා. b වලගේ 6යි ms ශ්‍රේණි 1යි කියලා. ඔව් මම හිතනවා ඒක හදලා ඇති කියලා. පැහැදිලිද ඒක? මේහි යගේ 6යි ms ශ්‍රේණි 1යි. බලන්න ඊට පස්සේ प्रश्नांकन प्रगमन तरंग क्षणिक क्षणिक प्रगमन तरंग प्रगमन तरंग ඒක ඊළඟට කියනවා ඉතා කෙටි කාලයකට පසුව ABC මගින් දැක්වෙන අංශුන්ගේ චලිතයේ පිළිබඳව කර ඇති පහත සඳහන් ප්‍රකාශවලින් නිවැරදි ප්‍රකාශය කුමක්ද කියලා. එතකොට දැන් මට එදෙන්දි ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මේ බලන්න. දැන් මම ගත්තොත් මෙහෙමනේ අපිට තරංගය දිනන. ඒතකොට ABC කියන අංශ තුනක් තියෙනවා. එතකොට තීව්‍රයක් තරංගයක් ඉස්සරහට ප්‍රචාරණය වෙනවා නම් ඒකේ පවතිනා වූ අංශු ඉහළ පහළ ගමන් කිරීමක් විතරයි සිද්ධ වෙන්නේ. තරංගයේ පවතින අංශු කිසියම් ස්ථාවර පිහිටුමක මේ ඉහළ පහළට ගමන් කිරීමක් විතරයි සිද්ධ වෙන්නේ. දැන් මම ගත්තොත් මෙහෙම නෙවෙයි කියන තරංගයේ තියෙන මෙතනින් තව ගැලලා. හරි? එතකොට තරංගයේ මේ පැත්තට තමයි ගමන් කිරීම සිද්ධ වෙන්නේ. එතකොට මෙන්න මේ ලක්ෂ්‍යය තමයි A, මේ ලක්ෂ්‍යය තමයි B, ඊට පස්සේ මෙන්න මේ ලක්ෂ්‍යය තමයි C. කොහොම තමයි දීලා තියෙන්නේ. එතකොට තව මොහොතකට පස්සේ පිහිටුම මට ගන්න ඕනේ නම් මට මෙතන මෙන්න මේ විදිහට කරතේ. දැන් මේක ඉස්සරහට යන නිසා මම ඊට පස්සේ මොහොතකට පස්සේ මේ කියන එකනාගේ තරංගයේ හැඩය මෙහෙම මාර්ක් කරගන්නවා. මේ දේ ඊට මොහොතකට පසු තරංගෙ දැන් ඉස්සරහට ගමන් කරනවා වගේ නේද තියෙන්නේ. එහෙමනම් දැන් ඕගලන්ට තියෙන්නේ මෙන්න මේ කියන ලක්ෂවල ඉඳන් දෙවණියට අඳු කළු පාට ඉරට යා කරන්න. එතකොට මේක ගත්තොත් එහෙම A කියන එකනා යන්නේ පල්ලෙහාට. ඊට පස්සේ B කියන එකනා ගින් තියෙන ඉහළට C කියන එකනා ගින් තියෙන නැවතු පහළට. ඒක තේරුම ඊළඟ තව තත්පර එකකට පස්සේ A සහ C කියන දෙන්නා පහළට ගිහින් තියෙනවා. B කියන කෙනා ඉඳලා තියෙනවා. දැන් මේ ඇසුරෙන් බලමු මෙතන ඉඳලා තියෙන උත්තර. ඒක කියනවා A හා C අංශු පහළට ගමන් කරන අතර B අංශු ඉහළට ගමන් කරයි. උත්තරය අංක
උත්තරයන්ට තුන A 115ට B අංශුව ඉහළට ගමන් කරනවා කියලා කියලා තියෙනවා. පැහැදිලිද ඒක? එතකොට හැමතිස්සෙම ඔයගොල්ලෝ කරන්න ඕනි ප්‍රගමන තරංගයේ දීලා තියෙන අවස්ථාවේදී ඒකට අදාළව ඊළඟ ඒ කියන්නේ මේ මොහොතට තව ස්වල්ප වේලාවකට පස්සේ ප්‍රවේගය ඇඳ ගන්න. එච්චර මේ මේ මේක ඇඳ ගන්න. එච්චරයි කරන්න තියෙන්නේ. එතකොට ඒ අවස්ථාවෙන් අපිට හොයාගන්න පුළුවන් අංශුන්හි ඊට අංශුන්හි චලිත දිශාව. මොකද උතන ඇවිල්ල සරලානුවර්ති චලිතයක් සිද්ධ කරන්නේ හැම අංශුවක්. පැහැදිලිද ඒක? බලන්න ඊට පස්සේ ඊළඟ ප්‍රශ්නේ. ඊට පස්සේ දීලා තියෙනවා ප්‍රශ්නාංක 6. ආලෝක කිරණයක් හරි ආලෝක කිරණයක් I කෝණයක් සාදමින් වීදුරු ඝනයක් මත ආනතව පතිත වෙනවලු. එතකොට ඔය කියන ඝනකයේ මත ආනතව පතන කෝණයේ I වෙන පරිදි තමයි ඔය කියන එක පතනය වෙලා තියෙන්නේ. පැහැදිලිද? එයා පතනය වෙලා තියෙන්නේ මේ කියන විදිහට. ඊළඟට අපිට කියනවා වාත වීදුරු අතුරු මුහුණතේදී අවදි කෝණයේ අංශක 42ක් වර්තනයෙන් පසුව රූපයේ පෙන්වා ඇති පරිදි කිරණයේ ඝනක x සිරස් මුහුණතක් මත පතිත වෙනවා. එතකොට වර්තනය වෙන පළවෙනි මුහුණත මත පතනය වෙනවා. පතනය වුණයින් පස්සේ වර්තනය වෙනවා. වර්තනය වුණාට පස්සේ අර සිරස් මුහුණත දිගේ ගමන් කරනවා. දැන් අපෙන් අහන්නේ ආලෝක කිරණය ඇති පරිදි මොකක්ද වෙන සංසිද්ධිය කියන එක තමයි අහලා තියෙන්නේ. දැන් මම මෙන්න මේ විදිහට ගත්ත කෙනෙක්. මෙතන මෙහෙම දීලා තියෙනවා අපිට හරි වීදුරු ඝනකය මේ දෙන්නේ වීදුරු ඝනකය කොහොමද දීලා තියෙන්නේ එතකොට ওই වීදුරු ඝනකයේ මත මෙන්න මෙතනින් I කෝණයක් සහිතව මෙහෙම පතනය වෙනවා මොන පතන කෝණේ I ඊළඟට මෙයා ඇවිල්ලා මෙහෙම මේ පෘෂ්ඨය මත පතනය වෙනවලු පතනය වුණාට පස්සේ මේක මේ විදිහට ගිහින් තියෙනවා එහෙමද ගාන කියන්නේ එතන කියන්නේ ඔව් ඒක කියන්නේ ඒක කියනවා I කෝණයක් සාදමින් අවදි පතනියේ වීදුරු වාත වීදුරු අතුරු මුහුණතේදී අවදි කෝණයේ අංශක 42යි. ඒතර වාත වීදුරු අතුරු මුහුණතේදී අවදි කෝණයේ අංශක 42යි. ඊට පස්සේ දැන් කියන්නේ පෙන්වා ඇති පරිදි කිරණය ඝනකයේ x සිරස් මුහුණතක් මත පතිත වේ. ඒතකොට මේ කියන මෙන්න මේ කියන විදිහට එක සිරස් මුහුණතක් මත මෙහෙම පතනය වෙනවා. හරිද? එහෙම පතනය වෙන ආලෝක කිරණය ඊට පස්සේ මොකක්ද වෙන්නේ කියන එක තමයි අපි අහලා තියෙන්නේ කොහොමද වෙන්නේ කියලා. දැන් අපි හිතමු මෙන්න මෙහෙම දෙයක් මේ කියන කෙනා මෙයාට පුළුවන් උපරිම දැන් ඉරණේ මෙහෙම හිතන්න තියෙන්නේ මෙන්න මෙතෙන්ට පතනය වෙන අවම කෝණයක් තියෙන්නේ. මම ඒක ගත්තොත් මේ ලක්ෂ මේක I නම් මේක මම දාන්නම් x කියලා මේක මම දාන්නම් y කියලා. හරිද? ඒක y. එතකොට මෙන්න මේ ලක්ෂයේදී හැමතිස්සෙම ඕනෑම මෙතෙන්ට පතනය වෙන සියලුම කිරණ මේ ලක්ෂයේදී පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයක් හෝ අඩුම තරමේ මේ කියන පෘෂ්ඨයේ දිගේ ගමන් කරන්න නම් මේ කියන මෙන්න මේ කියන ලක්ෂය මත පතනය වෙන සියලු කිරණවලට පැවතින්න පුළුවන් අඩුම කෝණයක් තියෙනවනේ. ඒ කියන්නේ මේ ලක්ෂයේදී පතනය වෙන ආලෝක කිරණයකට පැවතිය හැකි අවම අගය අවදි කෝණය හෝ අවදි කෝණයට වඩා වැඩි වුණොත් කියන්නේ මෙතෙන්ට පතනය වෙන අඩුම කෝණය අවදි කෝණය හෝ අවදි කෝණයට වඩා වැඩි වුණොත් අන්න අපි දැන් කියනවා සියලුම කිරණ මෙතනින් මොනවද නැහැ කියලා පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයක් සිද්ධ වෙනවා. දැන් මම බලනවා මේ ලක්ෂයේදී පතනය වෙන අවම කෝණය කොහොමද ගන්නේ කියලා. මෙතන අවම අගයක් එනවා කියලා කියන්නේ ඇත්තටම මෙතන කෝණය අඩුම වෙනවා කියන එකේ තේරුම දැන් අපි දන්නදී ඒ මේ y කෝණයනේ මෙන්න මෙතනත් පවතින මේ කෝණයත් y. හරිනේ මේ ඉසෙන්න අකුරක් තියෙන ඒකාන්තර කෝණ එහෙමනම් මෙතන y නම් මෙතනත් y මේ යගේ අඩුම වෙනවා කියන්නේ මෙතන යගේත් අඩුම වෙනවා මේ y යගේ අඩුම වෙනවා නම් x යගේට මොකද වෙන්නේ උපරිම වෙන එක එහෙමනම් මට කියනවා x දන y කියන එක කෙනා සමානයි අංශක 90යි එතකොට y යගේ y අඩුම විට අඩුවන විට x කියන එක කෙනා උපරිම වෙනවා x උපරිමද හරිද y කියන එක කෙනා අවම වෙනකොට x කියන එක කෙනා උපරිම වෙනවා එතන y අවම වෙනකොට x උපරිම වෙනවා නම් x ට ගන්න පුළුවන් උපරිම x max අගය ගත්තොත් ඒක කොච්චරයිද x වලට ගන්න පුළුවන් උපරිම අගය එන්නේ i වලට ගන්න පුළුවන් උපරිම අගය ලැබෙන අවස්ථාවේ i ට ගන්න පුළුවන් උපරිම අගය කියලා කියන්නේ මෙන්න මේ කිරණය හරියටම මේ පෘෂ්ඨයේ දිගේ යන අවස්ථාව ඒ කියන්නේ මෙන්න මෙතන අගය අංශක 90ක් වෙනවා x max
x උපරිම වන විට මම මෙතන කියනවා i උපරිම වේ i උපරිම වේ එවනම් i max කියන එක කියනවා සමානයි අංශක 90යි දැන් කිරණය විරල මාධ්‍යයක සිට ගහන මාධ්‍යයක් වෙත වෙන්නේ කිරණය කිරණය විරල මාධ්‍යයක සිට ගහන මාධ්‍යයක වෙනවා නම් පතන කෝණයේ අංශක 90ක් වෙනකොට වර්තන කෝණයේ ඉලමනගින් තමයි අවදි කෝණය කියලා කියන්නේ එවනම් x max කියන එක කියනවා පාද සමාන වෙනවා ඔතන කියන විදිහට අවදි කෝණය වල අංශ 42ට සමානයි. ඒකේ තේරුම මෙයා තමයි ගන්න පුළුවන් උපරිම අගය. අංශක 42යි. ඒක අංශක 42ක් වෙනවා නම් ඒ කෝණය 42යි කියලා කියන්නේ මෙන්න මෙතන කෝණයක් තමයි. මෙන්න මෙතන කෝණයක් මම ගත්තොත් එහෙනම් මේ විදිහට මෙතන කෝණයක් අංශක 42යි. එතකොට අංශක 42 දන y කියන එක කියන අංශක 90 නිසා y කියන එක කියනවා මට ගන්න පුළුවන් 40 කියන කියලා දෙන්න තමයි අංශක 90 ඒ කියන්නේ 90 න් 40 කියන ගියාම මම මෙතන දැම්මොත් 48යි කියලා ඔන්න ඒ කියන්නේ හරිද ඒ කෝණයේ 48යි කියලා දැන් එහෙමනම් ඔයගොල්ලෝ දන්න දේ තමයි y ට ගන්න පුුවන් අඩුම අගය අංශක 48යි උදේ y ට ගත හැකි අඩුම අගය අංශක 48යි කියලා කියන්නේ කිරණේ මොන වෙන්න ඕනද අවදි කෝණයට වඩා වැඩි නිසා y අගය අනිවාර්යෙන් පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයකට ලක් වෙනවා කිරණය පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයකට ලක් වෙන්න ඕන එහෙමනම් මට දැන් මෙතනින් මෙන්න මේ විදිහට ගන්න පුළුවන් මේ කියන එක නම් එහෙම කිරණයේ පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයක් සිද්ධ වෙනවා. ඒත් අපි දන්න දේ තමයි පතන කෝණයේ y නම් පරාවර්තිත කෝණයත් yමයි. ඒ කියන්නේ ඒ කෝණියත් අංශක 48යි. ඒ කෝණයේ අංශක 48ක් වෙනවා නම් මෙන්න මෙතන මේකට ගන්න අභිලම්භය තියෙනවා. මෙන්න මේ කෝණියත් අංශක 48යි. එයා 48යි කියන්නේ මේක කොච්චරද? 42ක් නෙවෙයි. එහෙමනම් ඔය අවස්ථාවේදී කිරණයේ මොකක් වෙනවද? මෙන්න මේ පුෂ්ටි ඔස්සේ ගමන් කරනවා. ඒ ඇරිල්ල මෙයාට ගන්න පුළුවන් උපරිම අවස්ථාවේ කිරණයේ ගමන් මාර්ගය. පැහැදිලිද? මෙයාට ගත හැකි උපරිම අවස්ථාවේ i කෝණයේ අංශ 90ක් වෙනකොට කිරණයේ ගමන් මාර්ගය තමයි වෙන්නේ. දැන් අපි බලමු ප්‍රශ්නේ උත්තර වලට මොනවද දීලා තියෙන්නේ. ඒගොල්ලෝ කියනවා i පතන කෝණයේ ඕනෑම අගයක් සඳහා මෙම මුහුණතේ නිර්ගත වෙනවලු. මෙවන් i වල පතන කෝණයේ ඕනෑම අගයක් නෙමෙයි. i වලට කියන්නේ මෙන්න මෙතෙන්ට පතනේ වෙන අවම කෝණය ගත්තත් මේ කියන එක්කිනාගෙන් නිගත වීමක් සිදු වෙන්නේ නැහැ. ඒක නිසා අපි ඉඳන් කියනවා පළවෙනි එක වැරදි. දෙවෙනි එක බලන්න. මෙව මොනතින් නිගත වෙන්නේ i කියන එක අංශ 42කට වඩා වැඩි උනා. ඒක වැරදි. ඊට පස්සේ කියනවා පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයේ භාජනයේ වී පහළ පෘෂ්ඨයේ නිර්ගමණය වේ. ඒක හරි. පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයේ භාජනය වෙලා ඒ කියන්නේ මේ y ද ගන්න පුළුවන් අවම අවස්ථාවේදී මෙය කිරණය මෙන්න මේ ලක්ෂයෙන් ඉවතට යනවා. ඒ කියන්නේ පහළ පෘෂ්ඨය නිර්ගත වෙනවා. පහළ පෘෂ්ඨයේ ඔස්සේ. ඒතර y ද ගන්න පුළුවන් ඊට වඩා අඩු අගයන් සමනේ. වැඩි අගයන් සඳහා අනිවාර්යෙන්ම මොනව වෙනවද? කිරණය මෙතනින් ඉවත ගන්න. ඒක තේරුම අදාළ උත්තරේ කියන. අදාළ උත්තරේ උත්තරයන්ට තුන. පැහැදිලිනේ. ඔබ තමයි උත්තරේ. බලන්න ඊට පස්සේ ඒ බලන්න ප්‍රශ්නාංක 6 sorry ප්‍රශ්නාංක 7 බලන්න ඒක හදා ගන්න හරි බලන්න ඒක ප්‍රශ්නාංක 7 බලන්නතන හත්වෙනි ප්‍රශ්නේ චුම්බක ශේෂ්ත්‍රයක් ශේෂ්ත්‍රයන් පිළිබඳව පහත සඳහන් ප්‍රකාශ සලකා බලන්න කියලා දීලා තියෙනවා අපි කතා කරන්න තියෙන චුම්බක ශේෂ්ත්‍ර පිළිබඳව දැන් මේක ගත්තොත් එහෙම ඒ කියනවා විද්‍යුත් ආරෝපණ වලින් ස්වායත්ත චුම්බක ශේෂ්ත්‍ර ප්‍රවතිය නැහැ කියලා තියෙනකොට ඇත්තටම චලන දැන් චුම්බක ශේෂ්ත්‍රයක් ඇති වෙන්නේ චලනීය වෙන විද්‍යුත් ආරෝපණ නිසා චලනීය වෙන විද්‍යුත් ආරෝපණ හේතු කොටගෙන තමයි චුම්බක ශේෂ්ත්‍රයක් ඇති වෙන්නේ. එහෙනම් දැන් මෙතන කියන්නේ විද්‍යුත් ආරෝපණ වලින් ස්වායත්තව චුම්බක ශේෂ්ත්‍ර ප්‍රවතිය නැහැ කියලා දෙනවා. මේ ප්‍රකාශනයේ හරි. හොඳට මතක තියාගන්න චුම්බක ශේෂ්ත්‍රයක් ඇති වෙන්නේ චුම්බක ශේෂ්ත්‍රයක් ඇති වෙන්නේ අනිවාර්යයෙන් මොන මොනද චුම්බක ශේෂ්ත්‍රයක් ඇති වෙන්න නම් අනිවාර්යයෙන්ම අපි දැන් කියනවා චලනීය වෙන විද්‍යුත් ආරෝපණ තියෙනවා. ඒතකොට චලනීය වෙන ආරෝපණ තිබුණොත් විතරයි චුම්බක ශේෂ්ත්‍රයක් ඇති වෙන්නේ. ඒ කියන්නේ පැවතිය නැහැ කියලා. වාණයේ B කොටස. චුම්බක ශේෂ්ත්‍ර. එතන ඉඳන් කියනවා හරි වාණයේ B කොටස. එතන ඉඳන් කියනවා මේ විදිහට බලන්නේ ඒක ඊළඟට
චුම්බක ශේෂ්ව රේඛා සංතතික වන අතර ඒවාට ආරම්භයක් සහ අවසානයක් ඇත කියලා. එතකොට චුම්බක ශේෂ්ව රේඛා සංතතිකයිද? එතකොට චුම්බක ශේෂ්ව රේඛා කියන එක ගත්තොත් එහෙම හරි බලන්න දැන් ඊළඟට කියන්නේ චුම්බක ශේෂ්ව රේඛා සංතතික වන අතර ඒවාට ආරම්භයක් සහ අවසානයක් නැත කියලා. ඒතකොට දැන් මම ගත්තොත් එහෙම චුම්බක ශේෂ්ව රේඛා සංතතික වන අතර ඒවාට ආරම්භයක් සහ අවසානයක් නැත කියලා තියෙනවා. මේ ප්‍රකාශනය හරි. මොකද චුම්බක ශේෂ්ව වලින් ඇති කරන ඒවා මතක තියාගන්න චුම්බක ශේෂ්ව වලින් ඇති වෙන ඒවා අපි ගත්තොත් එහෙම අනිවාර්යයෙන්ම සමූත කුඩු තමයි සාධන්නේ. මෙන්න මේ විදිහට ගත්තොත් එහෙම සමූත කුඩු වන හදන්නේ. දැන් මම ගත්තොත් මෙහෙම පරිණාලිකාවක් තියෙනවා කියලා. එතකොට මෙතනින් I ධාරාවක් යනවනම් මෙයාගේ චුම්බක ශේෂ්ත්‍රයක් ඇති වෙනවනේ. ඔය ඇති වෙන චුම්බක ශේෂ්ත්‍රය මෙන්න මේ විදිහට සමූත කුඩු ආකාරයට තමයි හදන්නේ. හැමදෙස්සෙම සමූත කුඩු. ශේෂ්ත්‍ර රේඛා ඡේදනය වීමක් සිද්ධ වෙන්නේ නැහැ. සමූත කුඩු තමයි මේ විදිහට ගත්තොත් ඇති වෙන්නේ. හරිද? ශේෂ්ත්‍ර රේඛා ඡේදනය වෙන්නේ සමූත කුඩු තමයි මේ විදිහට ගත්තොත් ඇති වෙන්නේ. ඒතර අපි නම් ඒ ප්‍රකාශනේ හරි. ඊළඟට කියනවා චුම්බකයක් නිසා ඒ ආවට අවකාශයේ ශේෂ්ත්‍ර රේඛාවල දිශාව දක්ෂිණ ද්‍රවයේ සිට උත්තර ද්‍රවය වෙතට මේ ප්‍රකාශනේ ලැබෙනදී අපි දන්න දේ තමයි චුම්බක ශේෂ්ත්‍ර රේඛා කොහේ නම් කොහටද යන්න ඕනේ. චුම්බක ශේෂ්ත්‍ර රේඛා යන්න ඕනේ හැමදෙස්සෙම උත්තර ද්‍රවයේ සිට දක්ෂිණ ද්‍රවයේ වෙතට. පැහැදිලිද? උත්තර ද්‍රව්‍යයේ සිට දක්ෂිණ ද්‍රව්‍යයට විතර තමයි චුම්බක ශේෂ්ත්‍ර රේඛා ගමන් කරන්නේ. එතකොට ඒකේ A ප්‍රකාශනයේ හරි B ප්‍රකාශනයේ හරි උත්තරයක් හතර. බලන ඊට පස්සේ ප්‍රශ්න අංක 8. ඒක දීලා තියෙනවා මේ විදිහට රේඛීය ප්‍රසාරණතාවයේ 1.2ක් 10 බලයේ ඍණ 5ක් වූ වානේ තහඩුවක වෘත්තාකාර සිදුරක් සාදායත තහඩුවේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 100 කින් ඉහළ නැංවුවහොත් සිදුරේ වර්ගඵලය මොකක්ද වෙන්නේ කියන එකයි අහන්නේ. හරි? තහඩුවේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 100 කින් වැඩි කළොත් සිදුරේ වර්ගඵලය මොකක්ද වෙන්නේ කියලා. දැන් මේ බලන්න. දැන් මම මෙන්න මේ විදිහට ගත්තොත් මේකෙදි මම මෙන්න මේ විදිහට සලකනවා. දැන් මෙයාගේ අපිට කියලා තියෙන්නේ මේවද? රේඛීය ප්‍රසාරණතාවයේ දීලා තියෙන වානේ තහඩුවක් සිදුරක් තියෙනවලු මම මේ විදිහට ගත්තොත් මේ තියෙන්නේ වානේ තහඩුවේ පවතින සිදුර. එතකොට මෙයාගේ ඇල්ෆා කියන එක කියලා රේඛීය ප්‍රසාරණතාවයේ ඇල්ෆා 1.2ක් 10 බලයේ ඍණ 5යි. හරිනේ 1.2ක් 10 බලයේ ඍණ 5යි. ඊට පස්සේ මේ තියෙන කෙනාගේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 100කින් වැඩි කරනවා. මෙයාගේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 100කින් වැඩි කරනවා. දැන් අපි අහන්නේ මේ එක එක ආසාරයේ සිදුරේ වර්ගඵලය කොච්චර භාගයකින් වැඩි වෙනවද කියලා. දැන් මම සිදුරේ වර්ගඵලය සිදුවන වැඩි වීම ඩෙල්ටා A කියලා දැම්මොත් ඔය ඩෙල්ටා A කියන එක නම් කියන්න පුළුවන් A බීටා තීටා. නමුත් මේ ගානේදී අපිට දීලා තියෙන්නේ බීටා කියන වෙනුවට ඇල්ෆා ගිය රේඛීය ප්‍රසාරණතාවය. දැන් අපි දන්නේදී බීටා කියන කෙනා සමානයි 2යි ඇල්ෆා ගියට. එහෙනම් මම මෙතෙන් ආදේශ කළොත් ඩෙල්ටා A කියන කෙනා සමානයි A බීටා වෙනුවට 2යි ඇල්ෆා තීටා. ඒ ඇසුරෙන් එනවා 2යි A ඇල්ෆා තීටා කිය. අපෙන් අහන්නේ වැඩි වෙන ප්‍රමාණය භාගය කොච්චරයිද කියලා. ඒතර භාගය කියලා කියන්නේ වැඩි වෙච්ච ප්‍රමාණය ඩෙල්ටා A බෙදන්න ඕනේ තවතිච්ච ප්‍රමාණය A කිය. එහෙමනම් සමානයි ඒකෙන් බෙදුවට පස්සේ 2යි ඇල්ෆා තීටා කියලා. එහෙනම් මෙතන එනවා 2යි ඇල්ෆා ආගය කියලා කියන්නේ 1.2ක් 10 බලයේ ඍණ 5යි තීටා කියලා කියන්නේ උෂ්ණත්ව වෙනස 100යි. එහෙනම් මෙතනින් එනවා 2.4 වාරයක් 10 බලයේ ඍණ 3යි කියලා. ඔන්න ඕක තමයි වැඩි වෙන භාගය. එතකොට උත්තරේ කියද? උත්තරේ ගත්තොත් එහෙම 10 මේ උත්තරේ ගත්තොත් එහෙම පළවෙනි එක. උත්තරේ පළවෙනි එක. හරිද? ඒක උත්තරේ පළවෙනි එක. බලන්න ඊට පස්සේ ප්‍රශ්න අංක 10
බලන්න මෙතන ප්‍රශ්න අංක 10. ඒක කියන්නේ පෘෂ්ඨයක් සමග ඇති ද්‍රව්‍යයක ස්පර්ශ කෝණය පිළිබඳව ශිෂ්‍යයෙකු කර ඇති පහත සඳහන් ප්‍රකාශ සලකා බලන්න. දැන් මම ඔයගලන්ට පොඩියට පැහැදිලි කරන්නම් ස්පර්ශ කෝණය කියන්නේ මොකක්ද කියලා. දැන් අපි දන්න දේ තමයි ස්පර්ශ කෝණය ගැන කතා කළොත් මෙන්න මේ විදිහට. හරි. ස්පර්ශ කෝණය ගැන අපි කතා කළොත් මෙන්න මෙහෙමයි කියන්නේ. මම ගත්තොත් මෙන්න මෙහෙම මේ තියෙන්නේ බඳුන. මෙහෙම තියෙනවා ද්‍රවයක්. එතකොට බඳුන සහ ද්‍රවය ස්පර්ශ වන තවත් තැනක් තියෙනවා. මේ තියෙන්නේ බඳුන. හරි, මේ තියෙන්නේ බඳුන, මෙන්න ද්‍රවය. කොහොමද තියෙන්නේ? එතකොට බඳුන සහ ද්‍රවයේ ස්පර්ශ වන ලක්ෂයක් තියෙනවා. හරි, බඳුනයි ද්‍රවයයි ස්පර්ශ වන ලක්ෂයක් තියෙනවා. अदाल वस्तु स्पर्श द्रव्य स्पर्श को එතකොට මේ තියෙන්නේ දැන් බඳුන. බඳුනයි ද්‍රවයයි ස්පර්ශ වන තැනදී මේ තියෙන්නේ බඳුන. මේ තියෙන්නේ ද්‍රවය. බඳුනයි ද්‍රවයයි ස්පර්ශ වන තැනදී ස්පර්ශකයේ ස්පර්ශ ලක්ෂයේදී අනු ලබන ස්පර්ශකය බඳුන සමග සාධන කෝණය ද්‍රවය තුලින් මැනනො අපි කියනවා අපිට ලැබෙන කෝණය ස්පර්ශ කෝණය කියලා. මේ අවස්ථාවේදී ස්පර්ශ කෝණය කියන එක කියන ගත්තොත් එහෙම සුළු කෝණයක්. ඒක ස්පර්ශ කෝණය කියන එක කියන ද්‍රව වර්ගය අනුව වෙනස් වෙනවා. දැන් උදාහරණයක් විදිහට ජලය කියන එක නෑවිලා බිඳුව තෙත්තම ද්‍රවයක්. ඒතර ස්පර්ශ කෝණය එහෙනම් ජලය ඇවිල්ලා බිඳුවයි කියලා තමයි සැලකන්නේ. ඒතර දැන් රසදිය වගේ එකක් ගත්තොත් එන ස්පර්ශ කෝණය යගේ පොතින් මෙන්න මේ විදිහට. රසදිය ස්පර්ශ කෝණය කොහොමද තියෙන්නේ? ඒකෙදි මම ගත්තොත් එන මේක තමයි ස්පර්ශ ලක්ෂය. මෙන්න ස්පර්ශ ලක්ෂයේදී ද්‍රව කෘෂ්ඨයේදී ස්පර්ශකය. ඒතර මේක තමයි බඳුන. බඳුනයි ද්‍රව කෘෂ්ඨයට අඳුර ලබන ස්පර්ශකයයි. මෙන්න මෙයයි බඳුනයි අතර කෝණේ දැන් කෝණ දෙකක් තියෙනවා. එකක් තමයි මේ කෝණේ අනික මේක. ඕකෙන් ස්පර්ශ කෝණේ වෙන්නේ ඔය අතර කෝණේ ද්‍රව කෘෂ්ඨයේ තුලින් තමයි දැන් වයින් මොනේ. එහෙනම් මෙන්න මේක තමයි ස්පර්ශ කෝණේ. ඒක ඇල්ෆා කියලා දැම්මොත් එතන ඇල්ෆාගේ අපි දැන් කියනවා කාට වඩා වැඩිද? අංශක 90ට වඩා වැඩි. එහෙනම් ඒක එක මහා කෝණයක්. පැහැදිලිද? ඒක එක මහා කෝණයක්. එතන රසදිය වගේ එකක් වුණොත් ඔය විදිහට වෙන්නේ. දැන් මෙන්න මෙහෙම තිබුණා කියනවා අපි දැන් කියනවා ස්පර්ශ කෝණේ අංශක 90යි කියලා. ස්පර්ශ කෝණයේ අංශ කාණු මොයි මේ විදිහට. හරි, මේක තමයි අදාළ බඳුන. පැහැදිලිද ඒක? එතකොට එහෙමනම් මට සලකන්න පුළුවන් දැන් ඔය ස්පර්ශ කෝණය කියන එක කියන රඳාපවතින ද්‍රව වර්ගයන් වෙනස් වෙනවා. ඒක ද්‍රව වර්ගයන් ස්පර්ශ කෝණය වෙනස් වෙනවා. නිකන් ඔයගොල්ලෝ හිතන්න මෙහෙම දැන් අපි හිතමු මොකක් හරි මෙහෙම කේශික නලයක් තියෙනවා. කේශික නලයක් කියනකොට ඇත්තටම කේශික උද්ගමනයක් ඇතිවනවා තමයි. හරිද? මේ කියන අවස්ථාවේ මම මේ කියන කේශික නලය තුළද මම ගන්නම් මේකට දාලා තියෙනවා කියලා මොකක් හරි x1 කියලා ද්‍රවයක්. මේ තියෙන x1 වන ද්‍රවය. ඊළඟට වෙන මේ තියෙන්නේ x1 ද්‍රවයම තමයි. මම ඕකට මෙහෙම ඝන සිලින්දරයක් මෙන්නේ ඝනකයක් ඉල්ලලා තියෙනවා. දැන් නිකන් හිතලා බලන්න මේ අවස්ථාවේදී ස්පර්ශ කෝණය මෙහෙම තීතනම් මේ කියන කෙනාගේ මේ ඇවිල්ල මේ ඝන සිලින්දරේ ඉල්ලුවත් ඒ අවස්ථාවේදී මෙහෙම ස්පර්ශ කෝණය කවුරුහද තීතනම් පැහැදිලිද? ඒ අවස්ථාවේදී ස්පර්ශ කෝණය කියන කෙනා තීතමයි. ඒතර ද්‍රවයේ මේ කියන කෙනාගේ අරය කොච්චර වෙනස් වුණත් දැන් මෙතන අරයක් නැහැ. මෙයාගේ අරය මත ස්පර්ශ කෝණය එහෙමනම් බදාපවතිනවද? බදාපවතින්නේ නැහැ. මොකද එකම ද්‍රවයේ පවතින අවස්ථාවේදී මේ අවස්ථාවේදී ස්පර්ශ කෝණය තීතමයි. එතකොට මම සලකනවා ඔය කියන ද්‍රවය තුළ තියෙන මොහොතේදී වස්තුවක් දීවොත් ඒ අවස්ථාවේදී පවතින ස්පර්ශ කෝණය තීතමයි. එහෙනම් දැන් මේ කියන කෙනාගේ අරය ස්පර්ශ කෝණයට බලපෑමක් ඇත්තෙලා නැහැ. හරිද ඒක? හොඳයි. දැන් බලමු ප්‍රශ්නේ දිහා. එතනින් නම් කියනවා කේශික නලයක නලය සාධාරණ ඇති ද්‍රව්‍ය සමග ද්‍රවයේ ස්පර්ශ කෝණය අංශක 90ට ආසන්න නම් ද්‍රවයේ කේශික උද්ගමනය වැඩි වෙනවා. එතකොට ඇත්තටම නිකන් හිතලා බලන්න මේ කියන එකේනම් මෙහෙම ද්‍රවයක් තිබුණාම ඔය ද්‍රවය උඩට අදිනවනම් ඒකින් වෙන්න ඕනේ දෙයක් නැහැ.
ද්‍රවය උඩට අදින්නේ මම ඇඳුවත් එහෙම ක්‍රියා ප්‍රතික්‍රියා බල මෙන්න මේ විදිහට මේ ලක්ෂයේ නම් ඇඳුවත් මෙන්න මෙහෙමයි ක්‍රියා සහ ප්‍රතික්‍රියා බල තියෙන්නේ ස්පර්ශකිය ඔසු තමයි ඇති වෙන්නේ දැන් ඇත්තටම ද්‍රවය බඳුන මගින් කරන්නේ ද්‍රවය ඉහළට අදින එක ඒතකොට ද්‍රවයේ මත බලය තමයි මෙන්න මේක මොකද බඳුනෙන් ද්‍රවයේ මත ඉහළට ඇදීම නිසා තමයි මේ කියන කෙනා එහෙම කේශික උද්ගමණයකට ලක් වෙන්නේ මේ තියෙන්නේ බඳුනේ බඳුනෙන් ද්‍රවයේ මත බලය හරි එතකොට මේ කියන එකේ නම ගත්තොත් එහෙම දැන් ද්‍රව දැන් මෙහෙම ගත්තාම ද්‍රවය මෙහෙම තියෙනවා බඳුර මෙහෙම තියෙනවා ද්‍රවය කොහොමද තියෙන්නේ ද්‍රවය හැමතිස්සෙම පහළට ලිස්සන්න try කරනවා ද්‍රවය පහළට ලිස්සන්න හදනකොට බඳුර මගින් ද්‍රවය මත මෙහෙම උඩට අදිනවා ඒක නිසා මොකද මේ ද්‍රවය හිමිසර ඉදිරියට ඇවිල්ලා නතර වෙනවා කිසිම පිටුම එතකොට ඒ ද්‍රව ස්කන්ධය නිසා මෙහෙම ද්‍රවය පහළට යන්න හදන එහෙනම් බඳුනේ අංශ මත ද්‍රවය මොකද කරන්නේ පහළට අදිනවා එහෙනම් මේකම තියෙන්නේ ද්‍රවය මගින් බඳුන මත බලය මේ තියෙන්නේ ද්‍රවය මගින් බඳුන මත හරි ද්‍රවය මගින් බඳුන මත දැන් අපි දන්න දේ තමයි නිකන් හිතන්න මේ කියන කෙනා ඇල්ෆා කියලා මේක ඇල්ෆා එතකොට ඇත්තටම මෙන්න මේ කියන ද්‍රව කඳ ඉහළට අදින්නේ මෙතන ඇතිවන පුෂ්ටිඝාතකී බලයෙන් ඔය ඇතිවන පුෂ්ටිඝාතකී බලය මේක තීතනම් මේ කෝණේ ඇල්ෆා වෙනකොට මේ කෝණේ ඇල්ෆා එහෙමනම් මට කියන්න පුළුවන් නේද ඉහළට ඇතිවන බලය මම දැම්මොත් එහෙම ඒක නියත හැකි නේද අපිටම මේ කියන කෙනාගේ අරය r නම් මට කියන්න හැකි මෙහෙම 2 pi r කියන කාරයක් පරිධිය ඒක වැඩි කරන්න ඕනේ e cos alpha ඕක තමයි එන්නේ 2 pi r වාරයක් e cos දැන් නිකන් හිතන්න මෙතෙන්ට අංශ 90 දාන්න මෙතෙන්ට අංශ 90 දැම්ම මොකද cos 90යි ඒ කියන්නේ 2 pi r t cos 90යි cos 90 ඒ අගේ බිංදුවයි ඒක cos 90 බිංදුව වෙනවා කියලා කියන්නේ ඇති වෙන බලය කොච්චරද බිංදුවයි එහෙනම් අංශ 90 වෙන අවස්ථාවේ තමයි ඇති වෙන බලය අවම වීම සිද්ධ වෙන්නේ උපරිම වීමක් නෙමෙයි සිද්ධ වෙන්නේ පැහැදිලිද ඊට පස්සේ ඊළඟට කියනවා හරි ඊළඟට නම් කියනවා පෘෂ්ඨයේ තෙත් කරන ද්‍රව වලට අංශක 90 වට වැඩි ස්පර්ශ කෝණ පවතිනවා මතක තියාගන්න ද්‍රවයක් මගින් මොහරි බඳුනක් තෙත් කරනවා කියලා කියන්නේ ස්පර්ශ කෝණය ශුන්‍යයි ස්පර්ශ කෝණය ශුන්‍ය වන ද්‍රව තමයි බඳුන තෙත් කරන ද්‍රව කියලා කියන්නේ ඊට පස්සේ වීදුරු නලයක ඇති ද්‍රවයේ ස්පර්ශ කෝණය එහි අරය මත රඳාපවති මම කලින් කිව්වා අරය මත ස්පර්ශ කෝණය රඳාපවති නැහැ කියලා එතන උත්තරයන්ට පහ උත්තරයන්ට පහ හරි බාන ඊට පස්සේ ඊළඟට දැන් එතන ප්‍රශ්න අංක 10 තියෙනවා වීදුරු මාධ්‍යයක් තුල ගමන් කරන රතු ආලෝක කිරණයක් කිරණයක් වන OA XX' වීදුරු වාත අතුරු මුහුණත මත රූපයේ දැක්වෙන පරිදි ඇල්ෆා පතන කෝණයකින් පතනය වෙනවා. මෙහි ඇල්ෆා යනු කහ ආලෝකය සඳහා වීදුරු වාත මුහුණතෙහි අවදි කෝණය වේ. රතු ආලෝක කිරණෙහි ඉන් අනතුරුව ගමන් මාර්ගයේ දැක්කේ කියලා හන්නේ. රතු වල ගමන් මාර්ගය. ඒතොර ඒකේ උත්තරය අංක 5. OC හරි OE හරි කියලා එන්න ඕන. OC හෝ OE උත්තරය අංක 5. බාන ඊට පස්සේ ප්‍රශ්න අංක 11. බාන එකේ ප්‍රශ්න අංක 11. R ප්‍රතිරෝධයට සැපයෙන ශක්තිය මැනීම සඳහා වඩාත්ම යෝග්‍ය පහත සඳහන් පරිපත ඇසුරින් කුමක්ද කියලා අහනවා. එතකොට ශක්තියම ඉන්න ඕනි. දැන් අපි දන්න දේ තමයි අපි ශක්තියක් මයින්වා නම් ඒ කියන්නේ පවර් එක නෙමෙයි අවශ්‍ය ශක්තියේ ධූල් ප්‍රමාණයනේ. එතකොට මට ශක්තිය කියන එක කියලා ගන්න පුළුවන් කොහොමද? ශක්තිය කියන එක කියලා ගන්න නම් ඕගොල්ලෝ හිතන්න ශක්තිය කියලා කිව්වහම අපි හිතමු ශමතාවය කියන්නේ ඒ කියන්නේ ශමතාවය කියන්නේ ඒකක් කාලයකදී ශක්තිය කියන එක. එතකොට ඒකක් කාලයකදී ශක්තිය හෝ එහෙම නැත්නම් t කාලයකදී ශක්තිය. නිකන් හිතන්න අපි ඒකක් කාලයකදී ශක්තිය හොයනවා කියන්නේ තෝ ඒක කාලයකදී ශක්තිය නම දන්නවනම් මට පුළුවන් නේද t කාලයකදී ශක්තිය හොයාගන්න ඒක කාලයකදී ලැබෙන ශක්තිය වැඩි කරලා නම් හරින් කැපිටල් මේ අදාළ කාලෙින් එතකොට ඔකොල දන්න දේ තමයි මම මෙතන මෙයාගේ ප්‍රතිරෝධය ගත්තොත් කැපිටල් r කියලා
මිනි කියන කෙනාගෙන් දැන් ඒකක කාලයකදී වැය කරන ශක්තිය කියලා කියන්නේ ෂමතාවය කියන එක පවර් එක. ඒතර p = vi. හරිද? p = vi. දැන් අපි දැනගෙන තියෙන්න ඕනේ එහෙමනම් මේ කියන එක්කෙනා හරහා ගලන ධාරාව කොච්චරයිද? මේ කියන එක්කෙනා හරන මේ කියන එක්කෙනා හරහා ගලන විභවය කොච්චරයිද? ඒතර දැන් අපි දන්නවා විභවය සහ ධාරාව ගන්න ඕනි නම්. හරි? විභවය සහ ධාරාව ගන්න ඕනි නම් මට පුළුවන් මේ කියන එක්කෙනත් එක්ක සමාන්තරගත වෝල්ට් මීටරයක් සම්බන්ධ කරන්න. මෙන්න මේ විදිය. වෝල්ට් මීටරයක් කොහොම සෙට් කරනවා? සමාන්තරගත. ඒ වගේම තමයි මෙයා හරහා ගලන ධාරාව හොයන්න ඕනි නම් මම මෙයා හරහා එමීටරයක් සම්බන්ධ කරන්න ඕනේ. එහෙනම් එමීටරය සම්බන්ධ කරන්න ඕනි ගලන ධාරාව හොයන්නනේ. ඒක නිසා එමීටරය හැමතිස්සෙම අපි සම්බන්ධ කරන්නේ ස්ට්‍රෙන් ගත. පැහැදිලිද? ඕනෑම අවස්ථාවක පරිපත්‍යද ස්ට්‍රෙන් ගතව තමයි එමීටරයක් සම්බන්ධ කරන්නේ. දැන් ධානි දිලා තියෙනවා ඊට අමතරව විචල්‍ය ප්‍රතිරෝධකය. එතකොට ඔය විචල්‍ය ප්‍රතිරෝධකය ඔහේ තියෙනවා. ඒත් විචල්‍ය ප්‍රතිරෝධකය මගින් අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙයාගේ අගය වෙනස් කරනකොට පරිපථයේ ගලන ධාරාව වෙනස් කරනවා. පරිපථයේ ගලන ධාරාව වෙනස් වීමත් සමගම එයාගේ වෝල්ටීයතාවය වෙනස් වෙනවා. හරිද? මොකද මෙතන අගය වැඩි වුණොත් අනිවාර්යයෙන්ම මේ හරහා බහින විභවය වැඩි, මේ හරහා බහින විභවය අඩුයි. මෙතන අගය අඩු වුණොත් විචල්‍ය ප්‍රතිරෝධයේ අගය අඩු වුණොත් මේ හරහා ගලන මේ හරහා බහින විභවය අඩුයි, මේ හරහා මේ බහින විභවය වැඩි වෙනවා. එතකොට ඔන්න ඔය විදිහට තියෙන පරිපථය තමයි අපිට අවශ්‍ය වෙන්නේ. මේ නැදේ ඔන්න හොම. එතකොට කෙනෙක්ට හිතෙන්න පුළුවන් ඇත්තටම එමීටරයෙන් එහෙම වුණොත් එහෙම මෙයා හරහා යන ධාරාවයි මෙයා හරහා යන ධාරාවයි කියන දෙකමයි මතක. ඇත්ත. මෙයාගෙන් යන එකයි මෙයාගෙන් යන එකයි දෙකමයි නෝ තමයි. නමුත් ප්‍රශ්නයක් මේ මෙයා හරහා ගලන ධාරාවම තමයි කැපිටල් R හරහා යන්නේ. මෙතනින් ආවොත් එහෙම I ධාරාවක් වෙන මාර්ගයක් නැහැ. ඔය කියන එක ඔස්සේම තමයි යන්නේ. එතකොට මෙයා අපි උපකල්පනය කරනවා අපරිමිත අභ්‍යන්තර ප්‍රතිරෝධකයක් සහිත වෝල්ට් මීටරයක් කියලා. එහෙම උපකල්පනය කළොත් මෙහින් එන ධාරාව මෙයා හරහා ගමන් කරන්නේ නැහැ. බැරි වෙලාවකට මෙයාට අභ්‍යන්තර ප්‍රතිරෝධයක් තිබුණොත් එීම අනිවාර්යයෙන්ම මෙහින් එන ධාරාව මෙයා හරහා යනවා මෙයා හරහා යනවා. ඒක නිසා ඔබලු ඔහොම ඇඳක් ප්‍රශ්නයක් නැහැ. කවුරු හරි කෙනෙක්ට වඩා දැන් මේක කියලා නැහැ නේ මොනවද කියන්නේ? මම මේ කියන්නේ ඔයගොල්ලන්ට මේ ප්‍රශ්නේ පැහැදිලි කරන්න කරන්නේ කෙනෙක් මෙහෙම දාලා තිබුණා නම් එහෙම වුණොත් එහෙම අන්න අපි නම් කියන කෙනින්ම R හරහා යන එක විතරයි මෙයාගෙන් වෙන්නේ. මෙයාගේ අභ්‍යන්තර ප්‍රතිරෝධයක් තිබුණොත් මෙහෙන් එන ධාරාව මෙහෙට යයි ප්‍රශ්නයක් නැහැ. අපිට ඕනි මෙයා හරහා යන්න දෙන්නේ. ඒක මැන ගන්න පුළුවන් මේ මේ සම්බන්ධ. ඔන්න ඔහොම කියන පරිපථය. එතකොට ඒක කියන දේ ඒක ඔය අදාළ පරිපථයේ තියෙන්නේ කෝෂයක් තියෙනවා ඊට පස්සේ එමීටරය සම්බන්ධ කරලා තියෙනවා ශ්‍රේණිගතව වෝල්ට් මීටරය දාලා තියෙනෝනේ සමාන්තරගතව උත්තරේ 3නේ ඒකට අදාළ උත්තරේ 3 පැහැදිලිද ඒකට අදාළ උත්තරේ 3 බලන්න ඊට පස්සේ ඊළඟ ප්‍රශ්නේ හරි බලන්න එතන ඊළඟ ප්‍රශ්නේ ඊට පස්සේ දැන් කියනවා වීදු එතන කියනවා දූවිලි අංශු ගොඩකට ඉහළින් ධන ලෙස ආරෝපිත දණ්ඩක් ඇල්ලුව විට එම දූවිලි කැබලි ඉහළට පැන පහළට වැටෙන බව නිරීක්ෂණය කරනවා. ඒතකොට නිකන් හිතන්න මෙහෙම මේ දැන් ඔන්න දූවිලි ගොඩක් තියෙනවා. හරි දූවිලි ගොඩක් තියෙනවා. එතකොට මේ දූවිලි ගොඩකට ඉහළින් ධන ලෙස ආරෝපිත අංශුවක් ද මේ තියෙන දූවිලි. මට මම මොහොම ටිකක් ලොකුවට අඳගන්න මේ තියෙන දූවිලි අංශු. එතකොට මේ වගේ ධන ලෙස ආරෝපිත දණ්ඩක් මෙහිම අල්ලයි. එතකොට දණ්ඩ ධන ආරෝපණය දණ්ඩ ඇවිල්ලා ධන ලෙස ආරෝපණය වෙලා තියෙනවා. මේ තියෙන දණ්ඩ. දැන් ආරම්භයේදී මේ කියන ඒවා අනාරෝපිත වුණොත් හරිද? මේ කියන ඒවා අනාරෝපිත වුණොත් මෙන්න මෙහෙම නෙවෙයි. ධන ආරෝපණයක් සහිත දණ්ඩක් මෙයා සමීපයේ අරන් එනකොට මෙන්න මේ අනාරෝපිත ද්‍රව්‍ය මත මෙයා නිසා කිසියම් විභවයක් අධිස්ථාපනය කරනවා. ඒක නිසා මොකද වෙන්නේ? මේ කියන කෙනා ප්‍රේරණය වීමකටපත් වෙනවා. ඒතර මෙයා ප්‍රේරණය වෙනකොට මෙතන ධන ඉන්නවා නම් මේ දූවිලි අංශුවක් මම මෙහෙම පොඩ්ඩක් ලොකුවට ඇඳගත්තොත් හරි මෙන්න මේ විදිහට ඔය දූවිලි අංශුවේ ධන එන නිසා මේ දූවිලි අංශුවේ ඍණ ආරෝපණය මෙන්න මේ හරියට එනවා. ආරම්භයේදී මෙයා උදාසීනව තිබුණා නම් මේ ඍණ අභිලෝ 1 2 3 4 5 කියලා. එහෙමනම් ධන 5 ඔය විදිහට තියෙනවා. හරිනේ?
එතකොට ආරම්භයේදී අංශුව තේරණේන ආරෝපණයකට ලක් වෙනවා. දැන් මෙයා මෙහෙම මෙයා සමීපයේ දෙනකොට මේ හරියේ තියෙන ඍණ ආරෝපණය තත්කාල මෙයා විතර යන්න බලාගෙන ඉන්නකොට ඍණ හැමතිස්සෙම කැමති ධනෙක් වෙනා විතර යනවා. එතකොට මේ කියන දූවිලි අංශුව තත්කාල මෙයා ගිහින් පයින්නවා. පැනපු ගා මොකද වෙන්නේ? මේ කියන ඍණ ආරෝපණය ටික මෙයා කියන ස්පර්ශ වීමත් සමගම මෙන්න මේ තේරණේ ලැබිච්ච ඍණ ටික මෙතනින් ධන ආරෝපණත් සමග මිශ්‍ර වීම නිසා මේකිට උදාසීන වෙලා යනවා. එතකොට දැන් ඔන්න මම මෙහෙන් ඇද ගන්නවා මේ කියන කියලා. ඔන්න ස්පර්ශ වෙන අවස්ථාව. එතකොට මොකද වෙන්නේ? එතකොට මේ පහ මෙහෙන් තියෙනවා. හරිද? අර මෙතන ගිහිල්ලා ගෑවිච්ච ඍණ සෙට් එකේ තියෙනවා. ඒ ටික මෙතන තියෙච්ච ධන ආරෝපණත් එක්ක උදාසීන වෙනවා. උදාසීන වෙච්ච ගමන් මේක දැන් ධන ලෙසයි ආරෝපණය වෙන්නේ. මෙතනත් දැන් ධනයි. එතකොට ධනයි ධනයි නිසා විදර්ශනයක් මේක නවත් මොකක් වෙනවද? මේක නැවත පොළොවට වැටෙනවා. එතකොට මෙහි මෙයා නැවත පොළොවට වැටීම සිද්ධ වෙනවා. හරි මෙයා නැවත පොළොවට වැටීම සිද්ධ වෙනවා. එහෙනම් දැන් අපි ගන්න දේ ආරම්භයේදී දූවිලි අංශු ප්‍රේරණීන් තමයි මෙයාගේ ආරෝපණය අත්කර ගන්න. ප්‍රේරණීන් අත්තර ගැනීමත් සමගම මේ දෙන්න අතර සිදුවන ආකර්ෂණය නිසා මෙයා මෙයත් එක්ක ස්පර්ශ වෙනවා. ස්පර්ශ වීමත් සමගම මේ ඍණ ටික ධනමගින් උදාසීන කරන ගන්නවා. ඊට පස්සේ දූවිලි අංශුව ස්පර්ශ වීමෙන් පස්සේ මෙන්න මෙතන අපි නම් කියනවා මෙයා සම්පූර්ණයෙන් ආරෝපණය වෙනවා කියන්නේ. ධනයි ධන විකර්ෂණය කියන නිසා නැවත දූවිලි අංශුව වැටෙනවා. ඒක තමයි වෙන සංසිද්ධිය. දැන් මේ කියලා තියෙන්නේ පළවෙනියටම ඒක කියනවා දූවිලි අංශු සහ දණ්ඩ අවකාශය ප්‍රත්‍යාවර්ත විදුලි ශ්‍රේෂ්ඨය ඇති කරමින් ඊට වැරදී. ඊට පස්සේ දෙවෙනි එක දූවිලි අංශු වල ලක්ෂ වලින් ඇතිවන විසත්තනේ නිසා වැරදී. දූවිලි අංශු පළමු ප්‍රේරණයෙන්ද දෙවනුව ස්පර්ශයෙන්ද ආරෝපණය වන නිසා ඒක තමයි හේතුව. ඒක තමයි හේතුව. හරි උත්තරයන් තුන. බලන්න ඊට පස්සේ දැන් මම ඔතෙන් තව පොඩි දෙයක් කියන්නම්. දැන් ඕගොල්ලෝ නිකන් හිතන්නේ හරි ඕගොල්ලෝ හිතන්නේ මෙන්න මෙහෙම සන්නායක තුඩක් තියෙනවා. ඔය විදිහට සන්නායක තුඩක් තියෙනවා. ඒතර සන්නායක තුඩක් සහිත වස්තුවක් නම් නිකන් ඕගොල්ලෝ හිතලා අඳින්න බලන්න මෙයාට අපි කියමු ධන කිව් ආරෝපණයක් දීලා තියෙනවා. ඒතර මෙයාගේ ධන ආරෝපණ ව්‍යාප්තිය පැතිරෙපෞදිනේ කියනවා අඳින්න බලන්න. මේ කියන කෙනා මෙහෙම සන්නායක තුඩක් සහිතයි. මෙයාට ධන ලෙස ආරෝපණය කරලා තියෙනවා. එහෙමනම් මේ කියන කෙනාගේ ආරෝපණ ව්‍යාප්තිය අඳින්න බලන්න. කොහොමද ඉන්නේ කියලා. එයාගේ ආරෝපණ ව්‍යාප්තිය අඳින්න බලන්න කොහොමද ඉන්නේ කියලා. තමන් කල්පනාවෙන් අඳින්න කොහොමද ඉන්න ඕනි කියන්නේ. එයාගේ ආරෝපණ ව්‍යාප්තිය ඉන්න ඕනේ විදිහට. දැන් අර එකේ දෙවෙනි අර කලින් ප්‍රශ්නේ දෙවෙනි එක වැරදි හරි. ඒකට හේතුව දූවිලි අංශවල ලක්ෂ වලින් ඇතිවන විසර්ජනය නිසා නෙමෙයි. මදේර විසර්ජනය නෙමෙයි ඔබ සිද්ධ වෙන්නේ පළවෙනියටම ආරෝපණය වෙන්නේ ප්‍රේරණී දෙවෙනියට ස්පර්ශයෙන් ආරෝපණය. ඒකයි දෙකේ වෙනස. නැතු විසර්ජනය නෙමෙයි. විසර්ජනය කියලා කියන්නේ මෙහෙමනේ. විසර්ජනය කියලා කියන්නේ අර කුලින්දු පයනවා වගේ සිද්ධිය. මෙහෙම තිබුණොත් එහෙම මෙහෙම ලං කරනකොට අර මෙහෙම පයනවා. පැහැදිලි. අන්න ඒ වගේ පුනිකු පැනීමකින් වගේ නම් තමයි විසර්ජනය වෙනවා. ඒත් ඇවිල්ලා මේකේ තියෙන ආරෝපණ ටික මේ පැත්තට විසර්ජනය වෙනවා. දැන් ධානේ එහෙම කතාවක් නෙමෙයි කියලා තියෙන්නේ. හොඳට බලන්න මේක ඉඳන් කියන්නේ ඇල්ලුවිට ඉහළට පැන වැටෙන බව නිරීක්ෂණය වෙනවා. ඒතර මෙහෙම ඇල්ලුවාම මේ දූවිලි අංශුවට අකල උඩට පයින්නවලු පැනලා වැටෙන බවයි කියන්නේ. අතු මේක ඉඳන් මේකට ආරෝපණ පයින් කතාවක් එහෙම නෙමෙයි. දූවිලි අංශුව ඉහළට පැන නැවත වැටෙනවා. ඒතර උත්තරයක් තුන එකට වෙයි. හරි? දෙකේම නෙමෙයි. බාන ඊපස්සේ ප්‍රශ්න අංක 13 අම් මෙන්න මේකේ ආරෝපණ ව්‍යාප්තිය. එතකොට දැන් මේක ඇවිල්ලා මෙහෙම තුනක් මෙයා මෙහෙම තුනක් නම් මෙයාගේ ධන ආරෝපණ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මට තියාගන්න තුඩ සමීපයෙන් එනකොට හරි තුඩ සමීපයෙන් එනකොට ආරෝපණ ව්‍යාප්තිය ගත්තොත් ඒ සමීපයේ ආරෝපණ ඝනත්වය වෙන්නේ.
හරි ඔබට අපි ඉන්නා කියලා කොරෝනා විසර්ජනය එහෙම නැත්නම් තුඩු විසර්ජනය ඔබට තුඩ සමීපයට එනකොට ආරෝපණ ව්‍යාප්තිය වැඩි වෙනවා හොඳට මතක තියාගන්න හරි වාඩි දවස ප්‍රශ්නාංක 13 ප්‍රශ්නාංක 13 ඒක කියනවා චුම්බක පිළිබඳව කර ඇති ප්‍රකාශ සලකා බලන්න निश्चित चुंबक अचल चुंबक निश्चित चुंबक या कत्तल मित कत्तल हो ए चुंबकत्वे नेतिवी यावन पुरवन एतद अनिवार्यम चुंबकत्वे नेतिवी लायन उष्णत्वे वेडी वेन आधा चुंबके चुंबकत्वे वेडीवीम सिद्ध वेनो पैदरे दे ईलंगट दंड चुंबकया एही चुंबक अक्षे ओस्से समान को मतदया अतन कपला तीने समान कोदास देहकट चुंबक अक्षे ओस्से චුම්බක අක්ෂය ඔස්සේ සමාන කොටස් දෙකකට කැපුවොත් අනිවාර්යයෙන්ම ඒ කියන කෙනාගේ ඒහා සමාන ප්‍රබලත්වයකින් චුම්බකයක් බවට පරිවර්තනය වීම සිද්ධ වෙනවා. ඒහා සමාන ප්‍රමාණයකින් චුම්බකයක් බවට පරිවර්තනය වීම සිද්ධ වෙනවා. දැන් මෙහෙම දැන් අපි හිතමු මෙන්න මෙහෙම චුම්බකයක් තියෙනවා. මේ තියෙන්නේ N එක, මේ තියෙන්නේ S එක. මම ඔය චුම්බකය මෙතනින් මෙහෙම කඩනවා. හරිද? මෙයා මෙහෙම මෙතනින් කැඩුවට පස්සේ මතක තියාගන්න මේ පැත්තේ n තියෙනවා නම් මෙතන තියෙන n එක තමයි මේ කෙලවරට එන්න ඕනේ s එක ඊට පස්සේ මෙන්න මෙතනින් s එක තියෙනවානේ මේ කෙලවරට එන්න ඕනේ n එක චුම්බකයේ දෙකට කරනාම ඔන්නෝමයි ද්‍රව දෙක තියෙන්නේ වැරදිද තේරුම් ගන්න මෙහෙම පා මේක මෙතනත් s එකලා මෙතනත් s වෙන්නේ නැහැ මෙතන s නම් මෙතන අනිවාර්යෙන් n එකක් තියෙනවා ඒක n එකක් තියෙනවා නම් s එකක් ආයිමත් මේක නැවත දෙකට කැඩුව කියලා මේක දෙකට කැඩුවාම නැවත චුම්බකයේ තියෙන මේ පැත්තෙන් මේ පැත්තේ S ඊළඟට මේ පැත්තේ S කියන පැහැදිලිද? චුම්බකයේ දිකර කැඩුවෙන් පස්සේ ඔන්න ඔය විදිහටයි අදාළ ද්‍රව තියෙන්නේ. නැතුව මෙතනත් S වෙලා මෙතනත් S වෙන්නේ නැහැ මේ පැත්තේ වෙලා. මේක මේ ආකාරයට තියෙනවා. පැහැදිලිද? ඊට පස්සේ බලන්න ප්‍රශ්නාංක 14 බලන්න ප්‍රශ්නාංක 14 එතන කියනවා ඒ අණු බර කිරණ යන්ත්‍රයේදී බී අණු දුරු තරාදියක් වන අතර එය උත්තෝලකයේ වහලෙන් එන්නේ පවතී. උත්තලයා ඒ මත සිටමින් දුරු තරාදියක් අදිනවලු. උත්තෝලකයේ 2ms වෙන දෙකකින් ඉහළට ගමන් කරන විට ඒහා බීවල පාටාංක 40ක් සහ 20ක් වේ. අපෙන් අහන්නේ උත්තලයාගේ ස්කන්ධය කොච්චරයිද කියලා. අපෙන් අහන්නේ උත්තලයාගේ ස්කන්ධය කොච්චරයිද කියලා. දැන් මේක හරි මෙතන මෙන්න මේ විදිහටයි තියෙන්නේ මේකේ මෙහෙම මිනිහෙක් ඉන්නවා ඔය විදිහේ මේන්නේ අදාළ මිනිහා එතකොට මේ මිනිහා මෙහෙම ඉන්නකොට මෙන්න මෙතනින් අභිලම්භ ප්‍රතික්‍රියාව තියෙනවා R එක මෙතනින් මෙන්න මේ පැත්තට තියෙනවා අර ඇදෙන ආදති බලයක් ඉහළට අදිනවා ඊට අමතරව මිනිහාගේ බර තියෙනවා පල්ලෙහාට පද්ධතිය තොරණය වෙනවලු 2ms වෙන දෙකට තොරණය කි. අපෙන් අහන්නේ බර මම පද්ධතිය වෙන දානවා ඉහළට f = mv. f = mv. එතකොට ඉහළට තියෙන බලය මොනවද? ඉහළට තියෙන බල ගත්තොත් t එක ධන r ඍණ mg = m වාරයක් තොරණය 2යි. එතකොට t එක ආදති බලය දිහා බලන කොච්චරයි කියලා? ඒහා බීවල පාටාංක ඒ කියන්නේ අභිලම්භ ප්‍රතික්‍රියාව ඒක නිව්ටන් නම් 400යි බී කියලා කියන්නේ 20යි එහෙනම් 200 ධන 400 ඍණ ඍණ ජී කියන්නේ 10යි ඒ කියන්නේ 10යි එම් සමානයි 2යි එම් කියලා නේද හරි ඒ ඇසුරෙන් ගත්තාම 600 කියන එකේනා සමානයි 12යි එම් එම් කියලා කියන්නේ කිලෝග්‍රෑම් 50යි එම් කියලා කියන්නේ කිලෝග්‍රෑම් 50යි ඒකේ උත්තරේ උත්තරේ අංක 2 m = kg 50 බාන ඊට පස්සේ
එකොළහ ඊළඟ බලන ප්‍රශ්නාංක පහළ එතන කියනවා මෙන්න මේ විදිහට ඇදි තන්තුවක මූලික සංඛ්‍යාතය එහි තුන්වන සංඛ්‍යාතය එහි තුන්වන ප්‍රසන්නවාදයේ අතර වෙනස 400යි හර්ට්ස්නවල එතකොට මූලික සංඛ්‍යාතයයි තුන්වෙනි ප්‍රසන්නවාදයේ අතර වෙනස 400යි තන්තුවේ දිග 0.5 මීටරද එය 400යි නියුටන් ආතතියකට භාජනය වී ඇත්නම් තන්තුවේ ඒකක දිග ස්කන්ධය කොච්චරයි කියලා අහන්න දැන් මම මෙන්න මේ විදිහට ගත්තා කියන්නේ මෙතන මේමයි තියෙන්නේ හරි මේ විදිහට සලකනවා ඇදි තන්තුක මූලික සංඛ්‍යාතය සහ තුන්වන ප්‍රසන්නවාදය අතර වෙනස එතකොට මූලික තාන F0 පළවෙනි උපරිතානයේ දෙවෙනි උපරිතානයේ හරි F0 2යි F0 3යි F0 කොහොමද කියන්නේ මේකට මූලික තානය එතකොට මෙන්න දෙවන උපරිතානයේ එතකොට දැන් ඔයගොල්ලෝ දන්න දේ තමයි ප්‍රසංවාදයේ කියලා කියන්නේ කිසියම් සංඛ්‍යාතයක් එයාගේ මූලික සංඛ්‍යාතයෙන් කීපණයක් ගන්න දැන් කොහොමද එහෙමනම් මේක ඇවිල්ලා මෙන්න මේ කියන එකනාගේ ප්‍රසංවාද අංකය ගන්න ඕනි නම් ඔයගොල්ලෝ කරන්න ඕනි දැන් F0 තමයි කියන්නේ. ඒක බෙදන්නේ මූලික තානේ සංඛ්‍යාතය F0. ඒ කියන්නේ එකයි. ඒනම් මෙයා තමයි පළමු ප්‍රසන්නවාදය. මේක 2යි F0 කියන එක නේද බෙදන්නේ F0 කින්. එතකොට මේ ඉන්නේ දෙවන ප්‍රසන්නවාදය. මෙතන එනවා 3යි F0 කියන එක නේද බෙදන්නේ මූලික සංඛ්‍යාතයෙන්. එතකොට මෙතන එනවා 3යි කියලා. ඒ කියන්නේ 3යි F0. එහෙනම් මේ තියෙන්නේ මූලික තානේ මේ තියෙන තුන්වන උපරිතානේ. මේ තුන්වන ප්‍රසන්නවාදය. එතකොට මූලික තානේ සහ තුන්වන ප්‍රසන්නවාදය අතර වෙනස 3i f0 වෙන්නේ f0 කියන එක අපිට දින දෙන කොච්චරයි කියලා 3i f0 වෙන්නේ f0 කියලා කියන්නේ 400යි. ඒ කියන්නේ ඇත්තටම 2i f0 කියලා කියන්නේ 400යි කියන්නේ. එහෙනම් f0 කියලා කියන්නේ 200යි හර්ට්ස්. හරිද? f0 කියලා කියන්නේ 200යි. දැන් අපි දන්න දේ එක යට 2i l වාරයක් t බෙදීම m වල වර්ගමූලය සමාන වෙනවා කාටද? 200ට. මේ කියන්නේ මූලික සංඛ්‍යාවක්. එතකොට එක යට 2i l වගේ දින තියෙන කොච්චරයි කියලාද? l වගේ අපිට දින තියෙන මෙතන දශම පහයි කියන්නේ වාරයක් ඊ ආතතිය දිල තියෙනවා ආතතිය දිල තියෙනවා නිව්ටන් 400යි බෙදීම n වල වර්ගමූලය ඕක සමානයි 200යි හරි ඒ ඇසුරෙන් ගත්තොත් මෙතන 1යි මම මේක දෙපැත්ත වර්ග කළොත් එහෙම එනවා 400 කියන කෙනා බෙදීම m කියන කෙනා සමානයි 200ේ වර්ගය කියලා කියන්නේ 200 වාරයක් 200 400 2යි මෙතන 1යි දෙවරක් 1යි මෙතන කීයයි කියලා මෙතන ගත්තොත් 100යි හරි එතන ගත්තොත් 100යි ඒ කියන්නේ m කියන එක නේන එකයට 100යි එකයට 100යි කියන්නේ බිඳුවෂම් 0.1යි kg m වෙන එකයි කියන්නේ 0.01යි kg m වෙන එකයි උත්තරය අංක 1 උත්තරය අංක 1 බලන්න ඊට පස්සේ ඊළඟ ප්‍රශ්න ඊළඟ බලන්න ඊළඟ ප්‍රශ්න දැන් එතන ප්‍රශ්න අංක 15 මොන ප්‍රශ්නයක් හරි ඒක දාන බාන ඔයගොල්ලෝ 16ට උත්තර අරන් තියෙනවා කියලා දාන බාන උත්තරේ 16ට මොනවද උත්තර අරන් තියෙන්නේ කියලා ප්‍රශ්න අංක 16ට අදාළයි හතර තමන් අරන් තියෙන උත්තර දාන්න දැන් මේ බං මොකක්ද දාලා තියෙන්නේ දැන් මේ බං මෙතන මෙන්න මෙහෙමනේ දාලා තියෙන්නේ ඒක කියන්නේ සෑම අතින්ම එක හා සමාන සැහැල්ලු අවිතන්‍ය තන්තු දෙකක් ආධාරයෙන් එක සමාන ස්කන්ධයෙන් යුතු කුඩා ගෝල දෙකක් ඉල්ලලා තියෙනවා. දැන් මම ගත්තොත් මේ තියෙන එක ස්කන්ධයක්
සමාන ස්කන්ධ හරි එතකොට මෙයක් mg මෙයක් මෙහෙම mg මෙයා මේ විදිහට එල්ලලා තියෙනවා කොහොම ඊළඟට ඔය කියන දෙන්නටම පවතිනවලු ආරෝපණ q සහ 2q කියලා එක් බෝඩයකට ධන q මෙයාට ධන q අනිත් කෙනාට ධන 2q කියලා දීලා තියෙනවා ඇත q ආරෝපණයේ සහිත ගෝලයට ගැට ගැසු තන්තුව සිරසට තීටා අනතයි දැන් මෙන්න මේක තීටා අනතයි හරි අපෙන් අහන්නේ එහෙමනම් 2 තීටා නම් අනිත් තන්තුව සිරසට ගන්න අනතිය මෙන්න මේක කොච්චරද කියන එක අහන්නේ ඒකම දාන්න ඇල්ෆා කිය හරි ඒකම දාන්න ඇල්ෆා කිය දැන් මම ගත්තොත් එහෙම මෙන්න මේ විදිහටදී ඒකෙදි आरोपण ඒක නිසා මෙතනත් කවුරු වෙන්න ඕනද ඇල්ෆා කෙනෙක් වෙනවා සමානයි කීට දෙන්නේ මතක තියාගන්න මෙන්න මෙයාගේ අගය 2යි අපි හිතමු 2mg වගේ වුණා හරි මෙයාගේ අගය 2mg වගේ වුණොත් මෙයා මෙන්න මෙහෙම තියේ හරි එයා මෙන්න මේ විදිහට තියේ එයාගේ අගය 2mg වගේ වුණොත් මෙයා මෙහෙම මේ කියන කෙනා මෙහෙම හරි එතන මෙයා තමයි 2mg එහෙම වුණොත් තමයි මේ කෝණය වෙනස් වෙන්නේ මේක ඇල්ෆා නම් මේක තීටා නම් ඔන්නෝම වෙනස් වීමක් සිද්ධ වෙයි හරිද මොකද මේක පල්දිහාට mg එහෙම නැතුව අනිකුත් සියලුම බල සමාන වෙන අවස්ථාවේදී මෙතනින් මේ පැත්තට එන්නේ මෙතනින් මේ පැත්තට එන්නේ හරි එතකොට අනිකුත් සියලු බල සමාන මේ සමානයි නමුත් මේ කියන කෙනාගේ 2mg නියට බල ඒක නිසා මෙයාට ඉහළට යන්න බැ බරමකින් පහළට අදිනවා එහෙම වුණොත් තමයි මේ විදිහට තෝරන उत्तरेंशाल ලෝහයේ පරිමාව ප්‍රසන්නතාවයට වඩා ද්‍රවයේ පරිමාව ප්‍රසන්නතාවය වැඩි නේද? ද්‍රවයේ පරිමාව ප්‍රසන්නතාවය වැඩි කියලා කියන්නේ ද්‍රවයේ ඝනත්වය අඩු වීමේ ප්‍රවණත්වය වැඩි. ඒතර ද්‍රවයේ ඝනත්වය අඩු වීමේ ප්‍රවණත්වය වැඩි නිසා ඔය කියන එක නා පහළට ගමන් කිරීම තමයි සිද්ධ වෙන්නේ. මොකද ඝනත්වය වැඩි කියන්නේ ද්‍රවය තුළ කියනවා කියන්නේ. ප්‍රමාණිකුල උෂ්ණත්වය සමග ඝනත්වය වැඩි වෙනවා. ඒතර ඒකට අදාළ උත්තරේ උෂ්ණත්වය සමග ද්‍රවයේ ඝනත්වය අඩු වෙනවා. ද්‍රවයේ ඝනත්වය අඩු වෙන නිසා වස්තුව මත ඇහිලා ඇති කරපු ඉක්ලුම් බලය අඩු වෙනවා. ඇත්තටම මේකේ පරිමාවෙන් පරිමාව කිසියම් ප්‍රමාණයකින් වැඩි වෙනවා තමයි. එතන අර අමතරින් ඇති කරන මේ කලින් උපුටුතර මොකද සාපේක්ෂව ඇති කරන උපුටුතර ප්‍රමාණය වැඩි වෙනවා තමයි. නමුත් පහළ ද්‍රවයේ මේ වේගීය ප්‍රසාරණය මත ද්‍රවයේ පරිමාව ප්‍රසාරණතා සංගුණකයේ අඩු වෙන නිසා පරිමාව ප්‍රසාරණතා සංගුණකයේ වැඩි යගයක් නිසා ද්‍රවයේ ප්‍රසාරණීය වීම හේතු කොටගෙන එයාගේ ඝනත්වය අඩු වීම කියන සාධකයේ වැඩි ප්‍රමාණයකින් සිද්ධ වෙනවා. ඒක නිසා මේ ගෝලය ද්‍රවය තුල පහළට ගමන් කිරීම තමයි සිද්ධ වෙන්නේ. බලන්න ඊට පස්සේ ප්‍රශ්න අංක 18. ඒකේ බලන්න ප්‍රශ්න අංක 18. හරි ප්‍රශ්න අංක 18. දැන් එතන මෙන්න මේ විදිහෙන් කියලා තියෙනවා. ප්‍රිස්මයක් තනායති වීදුරුවල වර්තනාංකය 3.2ක් වේ. ප්‍රිස්මයේ වර්තන කෝණය ප්‍රිස්මයේ වර්තන කෝණය සමන්විත වූ එක් මුහුණතක් මත පතනය වෙන ඕනෑම කිරණයක් අනිත් මුහුණතින් නිර්ගත නොවේ නම් එතකොට එක මුහුණතක් මත පතනය වෙන කිනා අනිත් මුහුණතින් නිර්ගත වෙන්නේ නැත්නම් අපිට අන්න කියනවා ප්‍රිස්ම කෝණ ප්‍රිස්මයේ වර්තන කෝණයට ගත හැකි අවම අගය වන්නේ කියලා. ඒතර වර්තන කෝණය අඩුම වෙන්නේ කොයි අවස්ථාවේදී කියලා අහන්නේ. දැන් මේ බලන්න. දැන් මම මෙන්න මේ විදිහට සලකනවා. හරි? මම මෙන්න මේ විදිහට සලකනවා. දැන්
මේ තියෙන ප්‍රශ්නයක් ඔන්න ප්‍රශ්නේ තියෙනවා එතකොට මෙන්න මෙතන මෙහෙම පතණය වෙනවා කිරණයක් මේ මොහොතේ නිර්ගත වෙන්නේ නැහැ කොහොම යයි ඔබ මෙයා පහලට කොහොම එයි මේ පහලට එයි දැන් අපිට ඉඳන් කියන්නේ මේකෙදි මෙන්න මේ විදිහට ප්‍රශ්නයේ තන ඇති ද්‍රව්‍ය වර්තනාංකයේ තුන බෙදීම දෙකයි ප්‍රශ්නයේ වර්තන කෝණයකින් සමන්විත වන අතර එක් මොහොතකට වැඩෙන ඕන එකක් වෙනවලු අපෙන් අහන්නේ ප්‍රශ්නයේ වර්තන කෝණයට ගත හැකි අවම අගය එතකොට මේක මත පතනය වෙන ඕනෑම ආලෝක කිරණයක් මෙතනින් පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයකට පාදිනවා මොකද හේතුව මේ ද කිරණය මේ මාධ්‍ය විකත වෙන්නේ නැහැ ඒ කියන්නේ මේ කුෂ්ඨයෙන් විකත වීමක් සිද්ධ වෙන්නේ නැහැ මම ගත්තොත් මෙන්න මෙතන කෝණය ඒ කියලා ප්‍රිස්ම කෝණය දැන් මට මෙහෙම එකක් ගන්න පුළුවන් මේ බං මේ කෝණය මම මාක් කරගත්තොත් ඒක මට ලියන්න පුළුවන් නේද මේ කෝණයම දාන්නම් x කියලා හරිද ඒ කෝණය x ඇත්තටම ඔය x කෝණයට විවිධ අගයන් ගන්න පුළුවන් හැබැයි අපි මේ කියන අවස්ථාවක් සැලකුවම කිසියම් අවස්ථාවක් සැලකුවොත් x ට ගන්න පුළුවන් අඩුම අගය කියලා x ට ගන්න පුළුවන් අඩුම අගය වෙන අවස්ථාවෙදි හරිද x අවම වෙන අවස්ථාවෙදි පතනේ වෙන ආලෝක කිරණය මේ ලක්ෂයේදී පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයකට භාජනය වුණොත් ඒ කියන්නේ මේක දෙවනි මේ කියන මේෙන් එන ආලෝක කිරණය මෙන්න මේ මාධ්‍යට ගමන් කිරීමක් සිදු නොවුනොත් අන්න අපි නම් කියනවා මෙතනින් පැමිණෙන අනෙක් ඕනෑම කිරණයක් පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයකට භාජනය වෙනවා එහෙමනම් දැන් මට ගන්න පුළුවන් මෙතන x අවම කියන එකේනා මීට හරිද x අවම අගය කාට සමාන නොද්ද අවදි කෝණයට සමාන වුණොත් කිරණය පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයකට ලක් වෙන්නේ නැහැ x අවම සමානයි c විට පූර්ණ අභ්‍යන්තර මේ කිරණය නිර්ගත නොවේ සිදු නොවේ අතර මේක මම ලියද හැකි x විශාලයි සමානයි c කියලා හරි x අවමගයේ විශාල හෝ සමාන වෙන්න පුළුවන් සීට. එතකොට ඉන්නේ එහෙම වෙනවා නම් කිරණය නිර්ගත වීමකට ලක් වෙන්නේ නැහැ මෙන්න මේ පෘෂ්ඨයේ. මම මේකට දැම්මොත් මේ ලක්ෂය A මේක B මේක C කියලා හඳා. මේ විදිහට එහෙම කියන්නේ. එතකොට AC පෘෂ්ඨයේ නිර්ගත වෙන්නේ නැහැ AB. හරි? AB මගින් නිර්ගත වෙන්නේ නැහැ. දැන් එහෙනම් x ට ගන්න පුළුවන් අවමගයේ එහෙනම් ඇවිල්ලා C. මෙයව c කියලා කියන්නේ මේ කෝණය c හරිද මෙන්න මේ කෝණය මම දැම්මොත් එහෙම y කියලා මට සම්බන්ධයක් ලියද හැකි නේද y x හා ඒ අතර මොකද එන්නේ ප්‍රිස්ම කෝණය කියන එක නා සමානයි x ධන y එතකොට x සමානයි c නේ එහෙනම් a සමානයි c ධන y a ඇසුරින් y කියන එක නේද a ඍණ c කියලා a ඇසුරින් y කියන එක නේද a ඍණ c කියලා ඔන්න y යගේ දන්නවා දැන් අපෙන් අහන්නේ එන්නේ එහෙමනම් ප්‍රිස්මයේ වර්තන කෝණයට ගන්න පුළුවන් අවමගය නිකන් හිතලා බලන්න හරිද x අවම වෙනකොට y යගේ මොකද වෙන්නේ x අවම අගයනේ දැන් x අවම අගය දැම්මම අවම x කියන්නේ c එහෙනම් c යගේ දානකොට y කියන එක නම් මොකද වෙන්නේ y කියන එක නම් උඩරිම වෙනද y max අගය තමයි a න් c කියන්නේ මට නිකන් හිතලා කියන්න y ද ගන්න පුළුවන් උඩරිම අගය කොච්චරද y ට ගන්න පුළුවන් උපරිම අගය කියලා කියන්නේ ඇත්තම අවදි කෝණය. එයි y ට ගත හැකි උපරිම අගය කියන්නේ අවදි කෝණය. මොකක්ද ඒකට හේතුව? y ට ගන්න පුළුවන් උපරිම අගය ඇතුළෙන්නේ මේ කෝණය නම් මාක් කළොත් i කියලා i උපරිම වෙනකොට. විරල මාධ්‍යකින් නම් ග්‍රහණ මාධ්‍යයකට ආලෝක කිරණයක් එනකොට පතන කෝණයේ අගය උපරිම වෙන අවස්ථාව. ඒ කියන්නේ අංශක 90යි. මෙන්න මේ ප්‍රශ්නේ ඔස්සේ එනකොට හරියටම මෙන්න මේ කෝණය අවදි කෝණයට සමාන වෙනවා. මම එහෙනම් කියනවා y උපරිම y max සමානයි c විය යුතුය y max කියන එක නා සමානයි c එහෙනම් මෙතන එනවා c කියන එක නා සමානයි a වෙන c a සමානයි 2c හරිද a කියන එක නා සමානයි 2c දැන් c කියලා කියන්නේ අවදි කෝණය අපි ගන්න දේ ගානේ දීලා තියෙනවා මේ කියන කෙනාගේ වර්තනාංකය 2 බෙදීම 3යි 3 බෙදීම 2යි කියලා හරි මෙයාගේ වර්තනාංකය 3 බෙදීම 2යි එහෙමනම් n කියන එක නා සමානයි 1 යට sin 3 අවදි කෝණ අවස්ථාව n කියන්නේ 3 බෙදීම 2
එකයට sin c එහෙනම් sin c කියන කෙනා ලියන්න පුළුවන් මට 3 වෙන්නේ 2 වෙන්නේ 3යි කියලා. හරිනේ මෙතෙන් ගණන ආදේශ කරන්න. a කියන කෙනා සමානයි 2යි c වෙනුවට ආදේශ කරන්න sin inverse 2 වෙන්නේ 3යි කියලා. sin inverse 2 වෙන්නේ 3යි. හරිනේ sin inverse 2 වෙන්නේ 3යි. පැහැදිලිද ඒක? ඒ විදිහටයි එක ගන්න පුළුවන්. बानी दिखासी ये नंबर प्रश्न प्रश्न अंक 19 बानी इतने प्रश्न अंक 19 එතන කියනවා මෙන්න මේ විදිහට පෙන්වා ඇති පරිපථයේ අඩංගු බැටරියකට නොගෙනිය හැකි තරමේ අභ්‍යන්තර ප්‍රතිරෝධකයක් ඇත 1 ඕම් ප්‍රතිරෝධකය තුල උත්සර්ජනය වන ශමතාවය වන්නේ කියලා 1 ඕම් ප්‍රතිරෝධකය තුල උත්සර්ජනය වන ශමතාවය එතකොට P = VI දැන් මම ගත්තොත් මේ විදිහටයි තියෙන්නේ හරි මේ විදිහටයි තියෙන්නේ දැන් मेतन हतराई मेतन हतराई मेतन मेतन तुनाई प्रतिरोधकोदी मे आई मेन देखा हतराई हतराई देखा मे देखा मे का श्रेणी गाता मेतने तुनाई मे का तुनाक मे अतर अनुपात प्रतिरोध मे दिना श्रेणी गात मे आई मे देखा श्रेणी गात ප්‍රතිරෝධතර අනුපාතයේ සමානයි විභවান্তর අතර අනුපාතය වෙන්නේ. ඒතර 3 දෙදෙන්න ඕනි 2ට 1 අනුපාතය. එහෙනම් මේ අතර විභවය කොච්චර වෙනවද? 1යි වෝල්ට් වෙන්න ඕනි මේ අතර විභවය 1යි වෝල්ට් වෙන්න. හරිනේ. ප්‍රතිරෝධ අතර අනුපාතය සමානයි විභවান্তর අතර අනුපාතය. එතකොට ඔන්න දැන් අපි දන්න දේ තමයි මෙතන විභවය. දැන් අපි ගන්න ක්ෂමතාවය නේද? අපිට ක්ෂමතාවය ගන්න නම් මේ කියන කෙනාට මම දානවා P සමානයි V වර්ගයට R. එතකොට විභවයේ වර්ගය කියන්නේ 1 බෙදීම 1 සමානයි 1යි. p සමානයි v වර්ගයට උත්තරය අංක 3 හරින් උත්තරය අංක 3 බාන ඊට පස්සේ ඊළඟ ප්‍රශ්නේ බාන ප්‍රශ්න අංක 20 පරිමාව v වන සමුද වාදනයක පීඩනය p1 හි පවතින පරිපූර්ණ වායුවක හරි පීඩනය p1 හි පවතින පරිපූර්ණ වායුවක් අඩංගු වේ වාජනයෙන් එක්තරා වායු ප්‍රමාණයක් ඉවත් කළ විට එහි පීඩනය p2 බවට පත් විය වාජනය තුළ ඇති වායුවේ ස්කන්ධය අඩු වීමේ ප්‍රතිශතය කොච්චරද කියලා අහන්නේ වාජනය තුළ ස්කන්ධේ වායුවේ ස්කන්ධය අඩු වීමේ ප්‍රතිශතය දැන් මේක මේ විදිහටයි කියන්නේ හරි මෙයා මෙහෙමම කියන්නේ මෙතන ඔය කියන විදිහට මෙයාගේ පරිමාව තියෙනවා v එතකොට මෙයාගේ පීඩනය p1 මම ගන්නම් ඔය අවස්ථාවේ බහුල n1 ප්‍රමාණයක් තියෙන්නේ ඇති ඊළඟට ඔය කියන කෙනාගේ පරිමාව v ම තමයි මෙයාගෙන් කිසියම් බහුල ප්‍රමාණයක් ස්කන්ධයක් අඩු කළා අපි හිතමු m ড্যাশ ස්කන්ධයක් අඩු කළා ඔය අඩු කරන ළඟ ස්කන්ධ m ড্যাশ නම් ඒ අවස්ථාවේදී ඔය ප්‍රමාණය අඩු වුණාම p2 දක්වා පීඩනය අඩු වෙනවා හරි p2 දක්වා පීඩනය අඩු වෙනවා එතකොට අපෙන් අහන්නේ වායුවේ ස්කන්ධය අඩු වීමේ ප්‍රතිශතය කොච්චරයිද කියලා පරිමාව v1යි එතකොට මේ අවස්ථාවේ මම නම් හිතන්නේ n2 වල ප්‍රමාණයක් තියෙනවා මනසින් හදන්න පුළුවන් pv = nrt හරිද pv කියන එක කියන සමානයි
W බෙදීම M වාරයක් R P ස්කන්ධය බෙදීම මৌলিক ස්කන්ධය වාරයක් කියලා මම දැම්ම මවුල ගණනට. එහෙමනම් දැන් R කියන එක කියන නියතය T නියතයි M නියතයි V නියත නිසා P සමානුපාතිකයි කාටද? W ට. W අඩු වීමේ ප්‍රතිශතය. ඒ කියන්නේ ඇත්තටම මෙතන පවතින ස්කන්ධයෙන් මෙතන පවතින ස්කන්ධය අඩු කරාම තමයි ඉවත් වෙච්ච ස්කන්ධය. හරිනේ? ස්කන්ධය අඩු වීම එහෙමනම් ගන්න පුළුවන් මට මෙතන තිබිච්ච ස්කන්ධයෙන් මෙතන තිබිච්ච ස්කන්ධය අඩු කරනවා. ඒ කියන්නේ මෙයා W1 නම් මේක W2 නම් M' කියන එක කියන එන්නේ ඇත්තටම W1 වෙන W2. අඩු වීමේ ප්‍රතිශතය කියලා කියන්නේ මේක බෙදන්න ඕනි W1 ගෙන්. ඒ කියන්නේ මෙයන් W1 ගෙන් බෙදෙනවා. වැඩි කරන්න ඕනි 100. හරි මම මේ පැත්තෙන් දානවා 100. වැඩි කරන්න ඕනි 100. එහෙමනම් මෙන්න මේ කියන එකනේ දැන් ගන්න ඕනේ අපි. ඒක තමයි ස්පන්දයේ අඩු වීමේ ප්‍රතිශතය. ඕක W1 කියන එක නේද W කියන්නේ ස්පන්දය ඊටනේ සමානුපාතික නිසා මම කියන්නේ කිලින්ම මේ සමානුපාතිකයි. P1 ඍණ P2 බෙදීම් P1 වාරය 100. P1 ඍණ P2 බෙදීම P1 වාරය 100. උත්තරය අංක 5. ඒකේ උත්තරය අංක 5. බලන්න ඊට පස්සේ ප්‍රශ්න අංක 21 බලන්න ප්‍රශ්න අංක 21 ඒ කියනවා ඔය විදිහට ඔහොම තියනවලු වයි ධාරාවල් ගෙනියනවලු අපි නාන්නේ චුම්බක ශාස්ත්‍රය නිසා මොකද වෙන්නේ කියලා දැන් මම ගත්තොත් මේ විදිහට चुंबक क्षेत्र निशा मुखद වෙන්නේ කියලා තමයි අහන්නේ. දැන් මම ගත්තොත් එහෙම මෙන්න මෙහෙම නෙමෙයි නෙමෙයි. මෙයා මෙහෙම මේක ඔය විදිහට තියෙනවා. චුම්බක ක්ෂේත්‍රය මොකද? දැන් ඇත්තටම මෙන්න මේ ලක්ෂයේ ඉඳන් මෙතෙන්ද ගියා වගේ මේ ධාරාව වහන්න. හරි? මේ I ධාරාව මෙහෙනුත් I. මෙයත් I ඔය විදිහට තියෙනවා. දැන් උඩ සන්නායක කියලා මම මේ වෙනම අඳගත්තේ ඒක හරි. එතන යට මෙන්න මෙයා වෙනුවට මට හිතන්න පුළුවන් ඕනි නම් මේ විදිහට ඇත්තටම මෙතනින් පටන් අරගෙන මෙතනින් ඉවර වුණා නම් මේක තමයි අදාළ යාකරොත් පටන් ගන්නයි අවසාන ලක්ෂ්‍ය යාකරොත් මෙන්න මේ දිගට සමාන සන්නායක කම්බියක් මත තියෙන බලය තමයි මෙන්න මේක මත ඇති වෙන බලය කියන්නේ. ඒතර මේ කම්බි පුඩුවයි මේ කම්බි පුඩුවයි මත ඇති වෙන බලවල සම්ප්‍රේක්ෂේම තමයි මේ ලක්ෂ්‍යයි යාකරහම අපිට ලැබෙන කිසියම් දිගක් ඔන්නෝයි දිග මත ඇති වෙන බලය කියලා කියන්නේ. ඒකත් නෝක මේ දිශාවට තමයි ධාරාව ගෙනියන්නේ. හරිනේ? එහෙමනම් දැන් චුම්බක ක්ෂේත්‍රයේ තියෙන ඇතුළත එතකොට අපිට අවශ්‍ය වෙන්නේ චුම්බක ක්ෂේත්‍රයේ ඇතුළත නිසා මෙතෙන්දී ඇති වෙන බලය හොයන්න. බලය හොයන්න ඕන නම් ප්ලෙමින්ගේ දකුණත් නියමයේ දාන්න ඕනේ. ඒක ප්ලෙමින්ගේ වමත් නියමයේ දාන්න ඕනේ. ප්ලෙමින්ගේ වමත් නියමයේ දැම්මොත් චුම්බක ක්ෂේත්‍රය කොයි පැත්තට තියෙන්නේ? චුම්බක ක්ෂේත්‍රය මෙහෙම තියෙන්නේ ධාරාව යන්නේ මේ දිශාවට ධාරාවේ දිශාව මෙහෙට ඇතුළ බලයේ දිශාව මෙහෙට ඉහළට එහෙමනම් මෙයා මතත් ඉහළට මෙයා මතත් ඉහළට පද්ධතියමද සම්ප්‍රයුක්ත බලයේ ඉහළට නැත්නම් අපට දකුණුන් දාන්න පුළුවන් චුම්බක ශේෂ්ත්‍රයේ ඇතුළට තියෙන ධාරාව මෙහෙට බලය තියෙන ඉහළට ඒක නිසා සම්ප්‍රයුක්ත බලයේ සිලසු ඉහළට වෙනවා උත්තරයන්ක එක උත්තරයන්ක එක ඊට පස්සේ ප්‍රශ්නාංක 22 ප්‍රශ්නාංක 22 දැන් එතන අපිට දීලා තියෙනවා මෙන්න මෙහෙම හරි 3/7 ධන x ඉසෙත් a ඔය කියන කෙනා සමානයි y a ධන 6 a ධන 6 ඉසෙත් ධන 2 ධන a කියලා හරි ධන a කියලා දැන් මට මෙතන ගන්න පුළුවන් මෙහෙම මෙයයි මෙයයි එකතු වුණා මෙතනකට සමාන වෙනවා මේ පැත්තේ තියෙන උඩ සෙට් එක සමාන වෙනවා මේ කියන්නේ ස්කන්ධ ප්‍රමාණවල එකතුව සමාන වෙනවා පරමාණු ප්‍රමාණවල එකතුව සමාන වෙනවා කියලා මේ දෙක සමාන ඒ කියන්නේ ඇත්තටම ආරෝපණ සංසිද්ධි ස්කන්ධ සංසිද්ධි සමානයි විදිහට දැන් මම ගත්තොත් මෙහෙම 7 a කිව්වම 7 a ප්‍රමාණයක්
මෙතන ඉන්නවද 6 ධනයේ ප්‍රමාණයක් තියෙනවා. මෙතන ඉන්නේ 7 ධනයේ ප්‍රමාණයක්, මෙතන ඉන්නවා 6 ධනයේ ප්‍රමාණයක්. ඒ කියන්නේ මෙතෙන් ටිකක් තියෙන්නේ. එතකොට 7 ධනයේ. එතකොට මෙතන 3 ධන 20ක් වෙනවා. හැබැයි මෙතන ඉන්නේ 20 ධන 2යි. එතකොට 20 ධන 3ක් මේ පැත්තේ ඉන්නවා. මෙතන ඉන්නේ 20 ධන 2ක්. එහෙනම් මෙතනත් තියෙනවා තව එකක්. එතකොට තමයි 20 ධන 2ක් වෙන්නේ. එකයි එකයි කියලා කියන්නේ ප්‍රෝටෝනයක් තියෙනවා. උත්තරයන්ට 1. ඒක උත්තරයන්ට 1. පැහැදිලි බලන්න ඊට පස්සේ විසිතුන 90 සෙන්ටිමීටර් දිග තන්තුවක් එක්තරා උපරිතානයකින් කම්පණය වෙමින් 330 හර්ට්ස් සංඛ්‍යාතයකින් යුත් ස්වරයක් ඇති කරයි. ඊට පස්සේ නම් කියනවා තන්තුවේ ආතතිය නොවෙනස්ව තබා 300 දී මුල් උපරිතානයේම ඇති කිරීමට අවශ්‍ය තන්ත්‍රය දිග වන්නේ කි. දැන් මට මෙතන ගන්න පුළුවන්. ඒතරොට උපරිතානයේ වෙනස් වෙන්නේ නැහැ. හරි? උපරිතානයේ වෙනස් වෙන්නේ නැහැ. පළවෙනි අවස්ථාවේ 330යි දිග L1 කියලා මම ගන්නම්. ඔය උපරිතානයේම තමයි. හැබැයි දිග දැන් වෙනස් වෙලා L2. එතකොට මෙතන මේ යගේ අපි දිලා තියෙන කොච්චරයි කියලා 300යි කියලා. එතන අනෙත් සියලුම භෞතික සාධක සමානයි. එහෙමනම් දැන් F කියන කෙනා සමානයි M බෙදීම 2L වාරයක් T බෙදීම M කියලා මට ගන්න. හරි? M බෙදීම 2L වාරයක් T බෙදීම M. එතකොට තන්තුවක් එතකොට මට මෙතන ගන්න පුළුවන් එහෙමනම් මේ උපරිතානයත් සමානයි. ඒකට විදක ස්කන්ධය සහ ආතතිය වෙනස් වෙන්නේ නැති නිසා F සමානුපාතිකයි නේද කියලා තේරෙද? ඒ ඇසුරෙන් මෙහෙම නම් ගන්න පුළුවන් මට මෙතන F1 කියන එකේනා බෙදීම F2 සමානයි L2 බෙදීම L1 කියලා. ඒ ඇසුරෙන් ගත්තාම එනවා F1 කියලා කියන්නේ 330යි බෙදීම F2 කියලා කියන්නේ 300යි. ඔය කියන එකේනා සමානයි L2 දිග ඒ අවස්ථාව අපි දන්නේ නැහැ බෙදීම L1 දිග කියලා කියන්නේ මේ දිග ඒ යගේ එනවා කොච්චරයි කියලා. ඒ යගේ එනවා 90යි කියලා. එතන ඔබ සුළු කරනාම L2 දිග අපි එනවා කොච්චරයි කියලා 99 cm. 99 सेंटीमीटर प्रश्नांक विषय एणु परिमित अपरिमित ඒකාකාර ලෙස ආරෝපිත සමතල පහඩුවක ප්‍රතිවිරුද්ධ පැතිවල පිහිටි ලක්ෂ දෙකකි. පහඩුවේ A'ට ඇති කෙටිම දුර පහඩුවේ B'ට ඇති කෙටිම දුර මෙන් දෙගුණයකි. A හා B විද්‍යුත් ක්ෂේත්‍ර තීව්‍රතා ES හා EB නම් පහත සඳහන් ප්‍රකාශවලින් සත්‍යවන්නේ මොකක්ද කියන අහන්නේ. දැන් මේ බලන්න. දැන් මට මෙන්න මෙහෙම සලකන්න පුළුවන්. හරි? මට මෙන්න මේ විදිහට සලකන්න පුළුවන්. आरोपण गणत्मकर्गफल आरोपण व्याप्त ඇත්තටම මේ සන්නායක තහඩුවේ මෙහෙම දැන් ලේස් දෙකක් තියෙනවා. දැන් මම ගත්තොත් මෙන්න මේ විදිහට. හරි? මෙයා මෙන්න මෙහෙම ගත්තොත් එහෙම. දැන් නිකන් හිතන්න මේ තියෙන සන්නායක තහඩුව කියලා. හරිද? මම ගත්තොත් මේ තියෙන සන්නායක තහඩුව. මේ සන්නායක තහඩුවේ මේ පැත්තේ තියෙනවනේ එක ස්තරයක්. මේ පැත්තේ තියෙනවා එක ස්තරයක්. ඒතකොට මේක ලෝහනේ. ලෝහ සන්නායකයක් නිසා මේ කියන කෙනාට කිව් ආරෝපණයක් දීලා තිබුණා නම් කියන්නේ ඇත්තටම මෙයාගේ පෘෂ්ඨික ආරෝපණ ඝනත්වය කියලා කියන්නේ මෙන්න මේ පැත්තේ තව තිනවා එක පෘෂ්ඨයක් ඒකේ පෘෂ්ඨික ආරෝපණ ඝනත්වය සිග්මා මේ පැත්තේ තව තිනවා තව පෘෂ්ඨයක් එයාගේ පෘෂ්ඨික ආරෝපණ ඝනත්වය සිග්මා මොකද හේතුව මේ කියන කෙනා ලෝහයක් නිසා බැලිනාවක්වත් මේ කියන කෙනා අලෝහය මේ කියන කෙනා පරිමාණකයක් වුණොත් මෙයාට තියෙන්නේ එකයි එතකොට මේ පැත්තේ සිග්මා සහ මේ පැත්තේ සිග්මා කියලා දෙකක් නැහැ. පෘෂ්ඨික ආරෝපණ ඝනත්වයේ කොහම සිග්මා විතරයි.
නමුත් දැන් ලෝහ නිසා සන්නායකයක් නිසා මේ පැත්තේ සිග්මා පෘෂ්ඨික ආරෝපණයක් තියෙනවා මේ පැත්තේ සිග්මා පෘෂ්ඨික ආරෝපණයක් තියෙනවද ආරෝපණය දුන්නට පස්සේ මේකට අපි ආරෝපණයක් දුන්නොත් දෙන ලද ආරෝපණ සියල්ල පිටත පෘෂ්ඨයේ ගවඩා වීම තමයි සිද්ධ වෙන්නේ ලබා දෙන ආරෝපණ සියල්ල පිටත පෘෂ්ඨයේම මේක නිසා මේ පැත්තට Q1 ප්‍රමාණයක් ආව Q1 කියන එක නා මෙයාගේ හස්තර වර්ගඵලයෙන් දෙවීම නිසා අපිට ලැබෙන සිග්මා කියලා මේ පැත්තට Q1 ප්‍රමාණයක්ම ආවා නම් මේ Q1 කියන එක නා මෙයාගේ වර්ගඵලයෙන් දෙවීම නිසා අපිට එනවා මේ පැත්තේ මෙන්න මේ පැත්තේ සිග්මා කියනවා කියන්නේ දැන් මට ඕනි මෙතනින් මෙහෙම ගන්න මේ කියන එක නා ධන සිග්මා අපි හිතමු ධන Q ආරෝපණයක් දීලා තියෙනවා එහෙමනම් ඕනි නම් මෙයාගේ මම මෙන්න මෙහෙම සලකනවා ස්තරය සිලින්ඩර ආකාර ගෞස් පෘෂ්ඨය හරි x දුරකින් එන්නේ කියන්නේ හරි x දුරින් පවතින දෙපැත්තම දුර x කියලා ගන්නවා මෙන්න මේ කියන වර්ගඵලය s මෙයාගේ වර්ගඵලය s දැන් ඇත්තටම මේක ලෝහ ධාතුවක් නිසා මෙයාගේ මෙන්න මේ පැත්තේ තියෙන සිග්මා පෘෂ්ඨික ආරෝපණ ව්‍යාප්තියක් මේ පැත්තේ තියෙන සිග්මා පෘෂ්ඨික ආරෝපණ ව්‍යාප්තියක් මේක තහඩුව ධන ලෙස ආරෝපණය වුණා නම් මේකෙන් බල රේඛා මෙන්න මෙහෙම මේ පැත්තට යනවා ඒ වගේම තමයි මෙතනින් බල රේඛා මෙන්න මෙහිමත් මේ පැත්තට යනවා බල රේඛාව යනවා හරි බල රේඛා දෙපැත්තටම යනවා එතකොට මෙන්න මේක තමයි ලෝහ තහඩුව අපි සලකන ගෞස් පෘෂ්ඨය පැහැදිලිද දැන් මට මෙතන දාන්න පුළුවන් මෙන්න මේ විදිහට सिग्मा क्यू කියන එක කියන දැන් මේ කියන සමස්ත එකේ සලකන්නේ सिग्मा क्यू කියන එක කියනවා සමානයි ඒ කියන්නේ ගෞස් පෘෂ්ඨය තුල පවතින මුළු ආරෝපණය එහෙමනම් මෙන්න මේක වර්ගඵලය S ඔය S වර්ගඵලය පවතින නිසා මෙන්න මේ පැත්තේ ඒකක වර්ගඵලයක සිග්මා ප්‍රමාණයක් තියෙනවා නම් S ප්‍රමාණයක් තුල කොච්චරයිද ඒ ඇවිල්ලා මේ පැත්තේ පෘෂ්ඨයේ තියෙන ආරෝපණය ඒ කියන්නේ සිග්මා වාරයක් S ඒ වගේම තමයි ඊට ප්‍රතිවිරුද්ධ පැත්තක තියෙනවානේ ප්‍රතිවිරුද්ධ පැත්තෙත් තියෙනවා ඒකට එකතු කරන්න ඕනේ සිග්මා වාරයක් S ප්‍රමාණයක්. එහෙමනම් ඔන්න එනවා 2 සිග්මා S කියලා. හරි 2 සිග්මා S. ඒක තමයි සිග්මා Q එක. දැන් ගෞස් ප්‍රමේය දැම්මොත් මම ගෞස් ප්‍රමේය දැම්මොත් ෆයි කියන කෙනා සමානයි සිග්මා Q බෙදීම xy දෙන්නේ. ෆයි ලියා ගන්න පුළුවන් P වාරයක් බල රේඛා බල රේඛා වලට ලම්බකව පවතින වර්ගඵලය බල රේඛා කියන්නේ මේ පැත්තෙත් බල රේඛා මෙහෙම යනවා එයාට ලම්බකවත් S වර්ගඵලයක් තියෙනවා මේ පැත්තෙත් බල රේඛා වලට ලම්බක වර්ගඵලය S එවනම් සමස්ත ගෞස් පෘෂ්ඨය හරහා ගමන් කරන අපි සලකන ලද පෘෂ්ඨ වලට ලම්බකව යන වර්ගඵලය කියන්නේ 2S ඔය කියන කෙනා සමානයි සිග්මා Q කියලා කියන්නේ 2 සිග්මා වාරයක් S බෙදන්න ඕනේ xy ලා ඒකට මෙයාට මෙයා කැපෙනවා ඒ වගේම තමයි මේ S එකට මේ S එකක් කියනවා. එහෙනම් E කියන එක කියන එනවා සිග්මා බෙදීම xy ලා. E කියන එක කියන එනවා සිග්මා බෙදීම xy ලා. ඒක තේරුම ඕක ඇවිල්ලා සන්නායක වස්තුවක් වුණොත් මේ කියන කෙනාගේ පෘෂ්ඨික ආරෝපණ ඝනත්වයේ සිග්මා වෙනකොට එයාගේ දුර ශේෂ්ව තීව්‍රතාවය කියන එක දුර මත රඳා පැවැත්මක් නැහැ. හරි? ශේෂ්ව තීව්‍රතාවය දුර මත රඳා පවතින්නේ නැහැ. සන්නායක තහඩුවේ ඉඳන් x දුරකින් තිබුණත් 2x දුරකින් තිබුණත් 3x දුරකින් තිබුණත් ශේෂ්වති වතාව ඒ කියන්නේ සිග්මා බෙදීම xy/y එහෙමනම් හරි එහෙමනම් දැන් මට මෙතන ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඒකේ දැන් ශේෂ්වති වතාවේ දුර මත ළඟා පවතින්නේ නැහැ ඒ a සමානයි eb ශේෂ්වති වතාවෙන්දී විශාලත්ව සමානයි නමුත් ඒවායේ දිශාවන් එකිනෙකට ප්‍රතිවිරුද්ධයි මොකද මේ ලක්ෂයේ ශේෂ්වති වතාවේ කියන්නේ මේක ධන විදිහට ආරෝපණය වුණා නම් මේ ලක්ෂයේ ශේෂ්වති වතාවෙන් කියන්නේ ධන එකයි කුලෝ මාරෝපණයක් මත බලේ ඒකේ දිශාව මේ පැත්තට මේ ලක්ෂයේ ශේෂ්වති වතාවේ කියන්නේ මේ පැත්තට ධන එකයි කුලෝ මාරෝපණයක් මත බලේ ඒකේ දිශාව මේ පැත්තට එතකොට ඒකට උත්තරය කියන්නේ උත්තරය අංක 1 බලන්න ඊට පස්සේ ප්‍රශ්න අංක 25 ප්‍රශ්න අංක 25 එතන කියනවා
දී ඇති ප්‍රසාරය මගින් පෙන්වනු ලබන්නේ සංවෘත කාමරයක් තුළ උෂ්ණත්ව වෙනස් වීම නිසා දවසේ කාලය තී සමග සාපේක්ෂ ආර්ද්‍රතාවයේ වෙනස් වන ආකාරයයි. පහත වෙනස් වන ආකාරයයි. ඊට පස්සේ මම කියනවා පහත දී ඇති කවර ප්‍රස්ථාර මගින් කාලය තී සමග කාමර උෂ්ණත්ව වෙනස් වීම තීතා නිවැරදිව නිරූපණය කරනවාද කියලා. දැන් ඒකේ උත්තරේ උත්තරේ අංක 5 ඒ සහ B පමණක් සත්‍යයි කියන. දැන් මේ බලන්න මම පැහැදිලි කරන්න. මේ විදිහටයි දෙන්නේ. RH කියන එක නම් මෙහෙම අපිට දීලා තියෙනවා. කොහොමද තියෙන්නේ? ඔන්න RH වක්‍රය. කාලය සමගින් එතකොට දැන් මම කණිම සතියක පැහැදිලි කරා ඔයාලන්ට RH කියන එක කෙනා නියත වෙන්න පුළුවන් අවස්ථා එකක් තමයි එක්කෝ කාමරය සම්පූර්ණයෙන් සම්පූර්ණ වෙනවා කාමරය සම්පූර්ණයෙන් සම්පූර්ණ වුණොත් උෂ්ණ සම්පූර්ණ වෙලා උෂ්ණත්වය අඩු වුණොත් ඒ ප්‍රශ්නයක් නැහැ RH එක වෙනස් කරලා ඒ කියන්නේ ඇත්තටම කාමරය සම්පූර්ණයෙන් සම්පූර්ණ වෙනවා කියන එක කියන්නේ කාමරය උෂ්ණත්වය කොච්චරයි sorry කාමරය सापेक्ष उष्णा පද්ධතිය උෂ්ණත්වයේ නොවෙනස්ව දැවතුනොත් ඒ RH කියන කෙනා නොවෙනස්ව පවතිනවා. එහෙනම් දැන් ඔයගොල්ලන්ගේ කරකය තමයි උෂ්ණත්වයේ RH නොවෙනස්ව පවතින හේතු දෙකක් තියෙනවා. එක්කෝ කාමරය සම්පූර්ණයෙන් සම්පූර්ණ රූපයෙන් තිබිලා උෂ්ණත්වය අඩු වෙන්න පුළුවන්. අනිත් දේ තමයි කාමරය සම්පූර්ණ නැහැ. හැබැයි උෂ්ණත්වය නොවෙනස්ව පවතින. එහෙම වුණත් සාපේක්ෂ ආර්ද්‍රතාවයේ කියන කෙනා නොවෙනස්ව තියෙනවා. හරි. එතකොට මෙන්න මෙතනදී සාපේක්ෂ ආර්ද්‍රතාවයේ නියතයක් මෙන්න මෙතනදී සාපේක්ෂ ආර්ද්‍රතාවයේ නියතයක් මෙතන සාපේක්ෂ ආර්ද්‍රතාවයයි මෙතන සාපේක්ෂ ආර්ද්‍රතාවයයි නියත වෙන කරුණු වල කොහෙල බැලුවොත් මෙතන නියත වෙන්න එක්තරා වූ හේතුවක් තමයි මෙයාගේ උෂ්ණත්වයේ නිවනස්ස පැවතීම ඔහු කෙනෙක්ට හිතන්න පුළුවන් දැන් උෂ්ණත්වයේ නොවෙනස්ස පැවතීම සිද්ධ වෙන්නත් පුළුවන් එහෙම නැත්නම් RH 100ක් වෙන්නේ නැති දෙකක් තියෙනවා එක්කෝ RH කියන එක කියන 100යි එහෙම නැත්නම් තීඩා නොවෙනස් මෙතන ඔය කරුණු දෙකමයි මේක ගත්තත් මේකෙදි RH කියන එක කියන එක්කෝ 100යි එහෙම නැත්නම් තීඩා කියන එක කියන නොවෙනස් හරිනේ එක්කෝ තීඩා කියන එක කියන නොවෙනස් එතකොට දැන් අපි බලන්න ඕනේ තීඩා නොවෙනස් වල තිබුණේ RH නොවෙනස් වල තිබුණේ කියලා එහෙම නැත්නම් දෙකම වෙන්න පුළුවන් නිකන් හිතන්න මෙතන කිසියම් අගයක් තියෙනවා RH ට ගන්න පුළුවන් උපරිම අගය කොච්චරද 100 තියෙන්නේ. එහෙමනම් මේ අගයට වඩා මෙතන 100 කියලා නම් උපකල්පනය කළොත් මෙතන 100 වුණා නම් කවමදාකවත් මේ වක්‍රයේ මේ මට්ටමේ ඉහළට යන්න බෑ. පැහැදිලිද? ඔබ මේ මට්ටම 100 නම් එයාගේ ඉහළට යන්න බෑ. ඒකේ තේරුම කවමදාකවත් මේ කියන ලක්ෂයේදී RH 100 වෙලා නැහැ. එහෙමනම් මේ කියන තර්කය මෙතෙන්දි වැරදි. මෙතනින් එහාට මෙන්න මෙතනම සැලකුවොත් එහෙම මෙතන සැලකුවොත් RH 100 වෙන්නත් පුළුවන් තීඩා නොවෙනස්ව පවතින්නත් පුළුවන් මොකද හේතුව අපිට හිතන්න පුළුවන් RH නොවෙනස්ව තියෙන්න ඇති කියලා. එයි එතනින් එහාට දැන් ප්‍රස්ථාරයේ මෙහි ගිහින් නැවත RH මේ මට්ටමකට වැඩිවීම කොහේවත් අපි නිරීක්ෂණය කරන්නේ නැහැ. එතන අපිට හිතන්න පුළුවන් අන්න මෙතනින් එහාට RH නොවෙනස්ව මෙතන මෙන්න මේ මට්ටම තමයි 100 කියන්නේ. ඒතර මේ මට්ටම 100 නම් එහෙමනම් උෂ්ණත්වයේ මේ හරියේදී අඩු උනත් RH 100යි. උෂ්ණත්වය නොවෙනස්ව තිබිලා RH කියන 100 වෙනවා. කෙනෙක් පිළි දෙන්නකෝ නැහැ උතන 100 වෙන්නේ නැහැ. තව ඉහළ වෙන්නේ 100 කියලා. එහෙම වුණා නම් RH 100 නෑ. තීඩ එහෙනම් අනිවාර්යෙන්ම නොවෙනස්ව තියෙනවා. හැබැයි මෙතෙන්දි වෙන්න පුළුවන් එක දෙයයි මෙතෙන්දි වෙලා තියෙන RH 100 වෙලා නැහැ තීටා නොවෙනස්ව තියෙනවා
මෙතෙන්දි වෙන්න පුළුවන් අවස්ථා දෙකයි RH 100% වෙලා T අඩු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් RH කියන එකේනා 100% වෙලා නැහැ T කියන එකේනා නොවෙනසු පොදුයි. එතකොට ඔය කියන තර්ක දෙක එක් පළවෙනි ප්‍රස්තාරයේ තියෙනවා දෙවෙනි ප්‍රස්තාරයේ තියෙනවා. දෙවෙනි ප්‍රස්තාරය ඇවිල්ලා T කියන එකේනා RH 100% වෙලා T අඩු වෙන වක්‍රය පළවෙනි ප්‍රස්තාරයේ කියන එකේනා RH කියන එකේනා නොවෙනස් RH 100% වෙලා නැහැ T කියන එකේනා නොවෙනස් ප්‍රතිපදිත. උත්තරය අංක 5. ඒකේ උත්තරය අංක 5. ඔය දැන් පරිවාර අර කලින් ප්‍රශ්නෙට අහලා තියෙන පරිවාරකයක් වුණත් ඕගොල්ලන්ට දෙපැත්තම අවසර ගන්න පුළුවන්. එකම දේ තමයි එතනදී මම මේ කියන්නේ අහපු ප්‍රශ්නයකට දැන් පරිවාරකයක් වුණා කියලා හිතන්නකෝ මෙහෙම. මේ වෙන පරිවාරකයක්. ඕනනම් කුෂ්ඨ දෙකම හොන සලකන්නේ. ඒක ප්‍රශ්නයක් මේක පැත්තක් කියන එක නෙමෙයි. ඕන විදිහට සලකදේක. එතකොට මේ පැත්තත් තියස් මේ පැත්තත් තියස්. නමුත් මෙයාගේ මේක සලකුවාම එයාගේ තියෙන එකයි සිග්ම විතරයි. ඒක ඇවිල්ලා මේ පැත්තේ සිග්ම තියෙනවා අනිත් පැත්තේ සිග්ම තියෙනවා නෙමෙයි. එහෙම දැන් පුරුෂ මතක තියාගන්න පරිවාරකයක් වුණාම මෙයාට කිව් ආරෝපණයක් ලබා දුන්නාම ඔය කිව් ආරෝපණය දී පුෂ්ඨිතයි මේ පුෂ්ඨිතයි යන්නේ නැහැ. ඒක ඇවිල්ලා දුන්නාට පස්සේ මෙයාගේ සමමිතිකව ව්‍යාප්ත වෙනවා. ඒතර පුෂ්ඨ දෙකට යන්නේ අර ලෝහයක් නිසා ලෝහයේ තුල ආරෝපණය නැහැ. ඒක නිසා මේ පැත්තරයි දෙන ආරෝපණ දෙක යනම ලෝහේ කරනවා. පරිවාරකයක් වුණාම එහෙම යන්නේ නැහැ දීපු ටික මේකේ සමීපව ව්‍යාප්ත කරනවා. එතකොට මේ පැත්තටයි කියන දෙකක් නැහැ. එකයි තියෙන්නේ. ඕගලන්ට එතකොට ගෞස් කුෂ්ඨය දාන්න පුළුවන් දෙපැත්තම සලකන. ඕනි නම් මේ පැත්ත සලකන්න නැතුව මේ පැත්තට දාන්න පුළුවන්. කලින්ගේ මේ පැත්ත සලකන්න නැතුව මේ පැත්ත විතරක් දාන්න පුළුවන්. එකම ක්‍රමය නෙමෙයි. තව ක්‍රම තියෙනවා. ඒක නිසා මම අර එක ක්‍රමයක් කිව්වේ ඕගලන්ට. බාන ඊට පස්සේ ඊළඟ ප්‍රශ්න විසි හය විසි හය උත්තරයන් දෙක දැන් මේ අහගෙන දැන් අපි හිතමු මෙන්න මෙහෙම හරි දැන් නිකන් හිතන්න මෙහෙම තහඩුවක් මෙහෙම ලෝහයක් තියෙනවා මේ සන්නායකයක් තියෙනවා මේ විදියට තව සන්නායකයක් තියෙනවා මේ හරි කොහොම සන්නායකයක් තියෙනවා එතකොට මොන විදිහෙන්ද තියෙන්නේ මෙයා හරහා ධාරාව මේ දිශාවට යන්නේ. මෙයා හරහා ධාරාව මේ දිශාවට යනවා. ධාරාව ගමන් කිරීම නිසා මේ සන්නායකයේ සමීපයේ චුම්බක ක්ෂේත්‍රය වෙනස්. චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා. ඔය ඇති වෙන චුම්බක ක්ෂේත්‍රය අපි සුරත් නියමයෙන් ගන්නේ ධාරාව මේ පැත්තට යන්නේ. චුම්බක ක්ෂේත්‍ර ධාරාව ගමන් කරන දිශාවට මහපටැංගිල්ල යමුණ පරිදි සන්නායකය අල්ලන විදිහම මම අත වක්‍ර කළාම ඉතිරි ඇඟිලි යමුණ පැත්තට තමයි මොකක් පවතින්නේ චුම්බක ක්ෂේත්‍රය පවතින්නේ. එහෙනම් මෙතනින් දැන් ඇතුළට මොකද එහෙම දැමහම මේ පැත්තෙන් ඇතුළට ඒ කියන්නේ මෙයා සමීපේ මම ගත්තොත් චුම්බක ක්ෂේත්‍රය මෙහෙම ඇතුළට තමයි තියෙන්නේ. හරි. එයා සමීපේ චුම්බක ක්ෂේත්‍රය ඇතුළට. මෙහෙන් එළියට. මෙහෙන් එළියට. පැහැදිලිද? දැන් මෙයා නිසා මේක මෙයා නිසා ඇති වෙන චුම්බක ස්වභාවය එහෙනම් තලය තුනට B එක. ධාරාවක් ගෙනියනවා ඉහළට. හරි? I ධාරාවක් ගෙනියනවා ඉහළට. චුම්බක ක්ෂේත්‍රය ඇතුළට. එහෙමනම් මෙයා මත ඇති වෙන බලය කොහොමද? එයා මත ඇති වෙන බලය කියන එක නිකන් ගත හැකි. චුම්බක ක්ෂේත්‍රය ඇතුළට ධාරාව ඉහළට. එයානම් බලය කොහොමද? මේ දිශාවට. බලය මෙන්න මේ පැත්තට. ඇති වෙන යාන්ත්‍රික බලය F. හරිනේ? ලෙමින්ගේ වමත් නීමේ දාලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මට මන් දකුණෙන් දාලා ගන්නත් පුළුවන්. චුම්බක ක්ෂේත්‍රය ඇතුළත ධාරාව ඉහළට බලයෙන් මිද. ලෙමින්ගේ වමත් දැම්මොත් එහෙම චුම්බක ක්ෂේත්‍රයේ වෙන්නේ ඇතුළත ධාරාව ඉහළට බලය
හරි එතකොට ඔන්න දැන් ඔහම තියෙනවා එහෙනම් හරි ඊට පස්සේ දැන් මම හිතන්න මෙයාගේ ධාරාවේ දිශාවයි මෙයාගේ ධාරාවේ දිශාවයි කියන දෙකම වෙනස් කරපු අවස්ථාවක් ඊළඟට සාකච්ඡා කරනවා දැන් මෙන්න මෙයාගේ ධාරාවේ දිශාව මාර්පලාන මෙහෙට මෙයාගේ ධාරාවේ දිශාව මාර්පලාන මෙහෙට හරි ඔන්න ධාරාවේ දිශාවන් දෙක මම මාරු කළා දැන් නිකන් හිතන්න මෙන්න මේ විදිහට දැන් මෙයාගෙන් මේ පැත්තට හරි මෙයාගෙන් ධාරාව මෙහෙට යන නිසා මේ පැත්තෙන් චුම්බක ශේෂ්ත්‍රය ඇතුළට උඩින් ඇතුළට යන්නේ හරි උඩින් ඇතුළට යටින් මොකද වෙන්නේ යටින් මෙහෙම ඩොට් එක තියෙනවා චුම්බක ශේෂ්ත්‍රය එළියට එන්නේ ඒකට ඔන්න ඔය විදිහටයි වෙන්නේ හරි චුම්බක ශේෂ්ත්‍රය එළියට එතකොට චුම්බක ශේෂ්ත්‍රය තියෙන එළියට ධාරාව ගෙනියන්නේ කොහේද පහළට දැන් ඔන්න මම දානවා චුම්බක ශේෂ්ත්‍රයේ මේ දිශාවට ධාරාව පහළට ඇතුළේ බලය කොහෙද මේ පැත්තට මේ තල්ලු කරා මේ එහෙමනම් මෙයා මත ඇතුළේ බලය කොහොමද පෙර පරිදිමයි බලයේ දිශාව වෙනස් වුනේ හරි බලයේ දිශාව වෙනස් වුනේ දැන් නිකන් හිතන්න මේ කියන එකේනා මෙන්න මෙහෙම මම සලකනවා මෙතනයි මෙතනයි යාකන විදිහට මම මෙහෙම පන්දියක් ගන්නවා ඔයදී අරන් ඔහම දානවා එතකොට ඔය විදිහට තමයි ගියේ ධාරාව හරි එහෙමනම් පටන් ගත්තේ මෙතනින් ඉවරුනේ මෙතනින් නම් ඒ එක අවස්ථාවක් يعني දැන් ධාරාව ගිහින් තියෙන පටන්ගෙන තියෙන මෙතනින් ඉවරුනේ මෙතනින් එහෙමනම් ධාරාව ගලන්න මේ පැත්ත හරි එහෙම තියනවා මේ තියෙන්නේ තෝකම තමයි ඔහම එතකොට දැන් ධාරාවේ දිශාව මොකක්ද මං කළේ මාරු කරනවා හරි ධාරාවේ දිශාව මාරු කළා ප්‍රශ්නයක් නෑ ආර මතක තියාගන්න මේ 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 කියන එකලාගේ නැති කරන සංප්‍රයුක්ත අගයම තමයි මේ කියන එක මෙතන මෙතන සැලකුවත් එහෙම කෙනකින් නැති කරන්නේ හරි එතකොට අපිට ගන්න පුළුවන් එහෙමනම් මෙන්න මේ වගේ කෙනෙක්ගෙන් අර ලක්ෂ්‍ය මත ඇති කරන කෙනාට සමානයි දැන් එහෙනම් මේ අවස්ථාවේ ඇති වෙන බලය මේ දිශාවට දෙන්නා මත නැති වෙන චුම්බක ශේෂ්ත්‍රය ධාරාවේ දිශාව මාරු කළා ප්‍රතිින් බලේ මේ දිශාව බලේ දිශාව නොවෙනස් වුණා බලේ දිශාව නොවෙනස් වුණා බලන්න ඊට පස්සේ ප්‍රශ්න අංක 27 හරි ප්‍රශ්නාංක 27 එතන කියන්නේ ජලයේ විශිෂ්ට තාප ධාරිතාවය 4200යි විලේනයේ විශිෂ්ට විකුතාපය 3.36 වාරයක් 10^5 වේ ජලය 0.4 20 සෙල්සියස් සිට 0.5 සෙල්සියස් දක්වා සිසිල් කිරීමට අවශ්‍යයිලු 0.5 සෙල්සියස් කි පවතින අවම අයිස් ප්‍රමාණය කොච්චරයිද කියලා අහන්න තියෙන පුළුවන් අඩුම අයිස් ප්‍රමාණය තිබිය හැකි අවම අයිස් ප්‍රමාණය හරි එතකොට දැන් මේකේ කියන විදිහ මෙහෙමනේ මේක කියන්නේ විශිෂ්ට තාප ධාරිතාවයේ 4200යි ඊළඟට විලේනයේ විශිෂ්ට ගුප්ත තාපය කියන එක කියලා දීලා තියෙනවා අයිස් වල මේ අයිස් හරි විලේනයේ විශිෂ්ට ගුප්ත තාපය එල්ලාගේ දීලා තියෙනවා කියයි කියලා එල්ලාගේ දීලා තියෙනවා 3.36 වාරයක් 10^5 දැන් අපිට මෙතනින් ගන්නවලු 0.4ක ස්තන්ධයක්. එතකොට මෙයා ඇවිල්ලා 20 සිට බිංදුව දක්වා අඩු කරනවා. අපෙන් අහන්නේ මෙතන කොච්චරක් වුණාද කියලා. එහෙමනම් මේ කියන කෙනා ඇත්තට මේ අයිස් ටික දිය වෙනකොට ඒ අයිස් දියවීම සඳහා පද්ධතියෙන් තාපය උරා ගන්නවා. ඒ අවශ්‍ය තාපය ටික දීලා තියෙන්නේ මෙයා. ඒක නිසා තාපමිතියට අදාළ ගාන මට ලියත හැකි අයිස් පිටකල තාපය ජලයේ පිටකල තාපය සමානයි අයිස් ලබා ගන්න තාපය. එතකොට බිංදුවේ අයිස් ටික මේ වන 20 සෙල්සියස් වල හිටපු ජලයේ බිංදුවට එනකොට පද්ධතිය අවසානයේදී සමතුලිත වෙලා තියෙන 20 සෙල්සියස්. ඒකේ තේරුම අයිස් ටික බිංදුවේ ජලයේ බවට පත් වුණා විතරයි. එහෙමනම් ලියත හැකි
විස්සයි සෙල්සියස් ජලයේ බිංදුවයි සෙල්සියස් ජලයේ වීමේදී පිටකළ තාපය. හරි ms තීටා. ඔය කියන එක කෙනා සමානයි බිංදුවයි සෙල්සියස් අයිස් බිංදුවයි සෙල්සියස් ජලයේ වීමේදී විශිෂ්ට තාපය. හරිනේ ml එක m2l. එහෙනම් m1 කියලා කියන්නේ මට මෙතන ගන්න පුළුවන් කිලෝග්‍රෑම් 0.4යි. s එක 4200යි උෂ්ණත්ව වෙනස 20යි. m එක දන්නේ නැහැ. වාරයක් 3.36 වාරයක් 10.5 ඒ ඇසුරෙන් m එක අහලා තියෙනවා. හරිනේ. ඒ ඇසුරෙන් m එක. හරි නේද? උත්තරය අංක 3. උත්තරය අංක 3. බලන්න ඊට පස්සේ ප්‍රශ්න අංක 28. ප්‍රශ්න අංක 28. ඒකේ කියනවා නාභිය තුළ සෙන්ටිමීටර් 20ක් වූ අභිසරණ කාචයක් මත අපසරණ කාචයක් මත අභිසරණ ආලෝක කදම්බයක් සමමිතව කාචයේ සිට සෙන්ටිමීටර් 5ක් පිටුපසින් සෑදුනවා. ඒ කියන්නේ අභිසරණ ආලෝක කදම්බයක් වදිනවා. වැදීමෙන් පස්සේ ඔය කියන කෙනා මෙහෙම ලැබිලා මෙන්න අපසාරී කාචයක් තියෙනද මේ දින අපසාරී කාචය පවතන කාචයක්. එතකොට ඒක මතට පතනේ වෙන්නේ අභිසාරී කිරණ කදම්බය. ඒක අපි දන්න දේ තමයි අපසරණීය වෙනාගින් මේ හැදී වදී. කොහොමද? අපසරණීය වීමකට ලක් වෙන්නේ. හරි? එයා අපසරණීය වුණා මේ විදිහට. එතකොට අපසරණීය වීමෙන් පස්සේ ওই විදිහට ලැබෙන්නේ නැහැ. මේ ලක්ෂණය. මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන දුර දීලා තියෙනවා 5යි කියලා. දැන් අපි දන්න දේ එකතු වෙන්නේ පොදෙන් දෙනවා වගේ. එකතු වෙනකොට ඒ දුර අපිට දීලා නැහැ. කාචයේ ප්‍රකාශයේ කේන්ද්‍රයේදීද ඉවත් කළ විට x ලක්ෂයේදී. එතකොට ඊළඟට කියන්නේ කාචය මෙහෙම ඉවත් කළොත් මොක් වෙයිද කියලා. එතකොට මෙන්න මේ ලක්ෂයේ p මේ ලක්ෂය තමයි x එක. දැන් ඕගොල්ලෝ දන්න දේ තමයි ආලෝකීය ප්‍රතිවර්තනය කියන එකක් තියෙනවා. ප්‍රතිවර්තනය කියලා කියන්නේ ආලෝක කිරණයක් ගමන් කරමින් තිබු මාර්ගය එයාගේ ආලෝක කිරණයේ දිශාව වෙනස් කරලා නැවත එම මාර්ගයෙන් ගමන් කරනවා. නිකන් හිතන්න ආලෝක කිරණයේ මෙහි ඉඳන් මෙහෙම මේ ලක්ෂයට එකතු වුණා කිව්වත් සමානයි මම මෙන්න මෙතනින් මොකක් හරි වස්තුවක් තිබ්බොත් ඔය වස්ුවේ සිට අනිත් පැත්තට ගමන් කරන ආලෝක කිරණයක් සැලකුවත් මේ විදිහටම ගමන් කරන්න ඕනේ. මම ප්‍රතිවර්තනයේ සලකන්නේ. එහෙමනම් දැන් මෙන්න මේ කියන ලක්ෂයෙන්ම වස්තුවක් තිබ්බා. එහෙමනම් ආලෝක කිරණය ආපු මාර්ගයම තමයි දැන් ගමන් කරන්නේ. ඒ විදිහට. දැන් අපිට ඕනි මොකක් හොයන්නද? අපිට ඕනි මෙන්න මේ දුර හොයන්න x. දැන් ඇත්තටම මෙයා ඉන්න වස්තුව වගේ හැසිරෙන. මෙන්න ඉන්න ප්‍රතිබිම්බයේ v එක. එතකොට කාචයේ නාභි දුර f කියන එක දිහා දිනවා 20යි කියලා. F වල අගය දිලා දෙනවා 20යි කියලා. හරිද? මම දානවා 1 යට V ඍණ 1 යට U සමානයි 1 යට F. ප්‍රතිබිම්බ දුර දන්නේ නැහැ. ඍණ වස්තු දුර කියලා කියන්නේ 5යි සමානයි 1 යට F කියන්නේ 20යි. ඒ ඇසුරෙන් 1 යට V කියන එක කියන සමානයි 1 යට 20 ධන 1 යට 5යි. කොහොම ගත්තොත් එහෙම V යගෙනව කොච්චරයි කියලාද? 20 කියන එක කියන බෙදීම කවුරු කියලාද? 20 කියන එක නේද බෙදීම 1 දන් 4 සමානයි කොච්චරයි කියලාද? 4 cm කියලා. හරි. V වලගේ අපිට එනවා 4 cm කියලා. ඒක තමයි B කියන්නේ. බලන්න ඊට පස්සේ ප්‍රමාණය දින 100කදී ඉතිරි කර ගන්න පුළුවන් විදුලි ඒකක ප්‍රමාණය. හරිද?
දින 100කදී අපිට ඉතිරි කරගත හැකි විදුලි ඒකක ප්‍රමාණය තමයි අහලා තියෙන්නේ. දැමීම. එතකොට අපිට දීලා තියෙනවා මෙන්න මෙහෙම තත්ත්වයක්. මෙන්න CI වෝට් එකේ කීඩියා. මේ දින CI වෝට්. එයා වෙනුවට දැන් භාවිතා කරන්නේ 10යි වෝට්. සාමාන්‍යයෙන් අපි භාවිතා කරන කාල සීමාව ගත්තොත් එහෙම දවසකට පැය 4යි. ඒ වගේ දවස් 100යි. දවසකට පැය 4යි. එවැනි දවස් 100ක්. දැන් මම ගත්තොත් එහෙම ඇත්තටම අපි හිතමු 100ක් තියෙන්නේ. භාවිතා වෙනවා නම් 10ක් ඉතිරි ඇවිල 90යි. හරි. වොට් ගත්තොත් තත්පරයට ජූල් 90ක ඉතිරියක් සිදු වෙනවා. තත්පර එකකට නම් ජූල් 90ක්. ඕක හැබැයි අපිට ඕනි කිලෝවොට් පැයවලි. කිලෝවොට් පැය එකක් කියන්නේ 3.6 වාරයක් 10.6 ජූල් ප්‍රමාණයක්. මේ ප්‍රමාණයක් නම් ජූල් මෙච්චරක් නම් කිලෝවොට් පැය එකයි. තත්පරයකට ජූල් 90ක් කියන්නේ කොච්චරද කියලා මම බැලුවේ. එතකොට ඒවා මෙන්න තත්පරයකදී ඉතිරි වෙන කිලෝවොට් පැය ප්‍රමාණය. ඕක මම වැඩි කළා නම් හරි දවසකට පැය 4යි තත්පර එකකට මෙච්චර නම් පැය 4ක් කියලා කියන්නේ තත්පර වලින් ගත්තොත් 4 වාරයක් 60 වාරක් 60. එතකොට 60 වාරක් 60යි කොහොමද බෑ ඒ වගේම 4යි. ඒ වෙනි දවස් 100යි. ඔන්න එහෙමනම් ඉතිරි. හරි. ඕක තමයි ඉතිරි. බලන්න ඊට පස්සේ ප්‍රශ්න අංක 30. ප්‍රශ්න අංක 30. y නම් රාශියක් x නම් රාශියක් සමග වෙනස් වන ආකාරයේ රූපය පෙන්වා ඇත. පහත ප්‍රකාශ සලකා බලන්න. එතකොට ඒ ප්‍රකාශනයේ කියන්නේ ප්‍රස්වාරයේ නිරූපණය වන්නේ ඇදි තන්තුවක් දිගේ x දිශාවට ගමන් කරන තරංගයක් නම් y යනු දෙන ලද මොහොතකදී තරංගය ගමන් කරන දිශාවට ලම්බ දිශාවට තන්තුවේ අංශුවක කියලා තියෙනවා. එතකොට ඔය ඇවිල්ලා අංශුවක විස්ථාපන දුර සමග විස්ථාපන වක්‍රය මේ. මෙහෙම කිව්වනම් හරි දිග සමග ඒ කියන්නේ ගමන් කරන දිශාවට අංශුවල්ලි විස්ථාපනය දක්වන වක්‍රයයි කියලා ඒ ප්‍රකාශනයේ හරි. නමුත් අංශුවක කියලා තියෙන්නේ ඒක නිසා ඒ ප්‍රකාශනයේ වැරදි. ඊළඟට බලන්න ඊට පස්සේ ප්‍රශ්න උත්තරේ. ඊළඟට කියනවා ප්‍රස්ථාරයෙන් නිරූපණය වන්නේ ජලයේ ගමන් කරන යම් තරංගයක් නම් හොඳට මතක තියාගන්න ජලයේ ගමන් කරන යම් තරංගයක් කිව්වහම කෙනෙක්ට හිතන්න පුළුවන් ජලයේ ගමන් කරන තීරයක් තරංගයක්. කෙනෙක්ට හිතන්න පුළුවන් ජලයෙන් ගමන් කරන අන්වායාම තරංගයක් කියලා. හැබැයි තරංගයක් කියලා තියෙන්නේ. ඒක නිසා ඔය දෙකම සලකන්න පුළුවන්. එතකොට තරංගයක් නම් හරි එහෙම තරංගයක් නම් අන්න අපිට දැන් කියනවා y අනු තරංගයේ ගමන් කරන දිශාවට ජල අංගුක විස්ථාපණය විය හැක වෙන්න පුළුවන්. හරි වෙන්න පුළුවන්. එතකොට මේ ප්‍රකාශනයේ හරි මොකක් වුණොත්ද ඕක අන්වායාම තරංගයක්. निरूपणीय තොර ඒක හරි විස් ප්‍රවේග කාල වක්‍රය වෙන්න පුළුවන් මොකද සරලවක් කියන්නේ එතන ඒක වෙන්න පුළුවන්. එතකොට ඕකේ b හරි වෙන අවස්ථාවකුත් තියෙනවා c හරි කොහොමද a වැරදි b හෝ c වෙන්නත් පුළුවන් එහෙම නැත්නම් c පමණක් වෙන්නත් පුළුවන්. හරි b හෝ c වෙන්නත් පුළුවන් එහෙම නැත්නම් c පමණක් වෙන්නත් පුළුවන්. හැබැයි a කියන එක නම් ස්ථිරවම වැරදි. අංශුවක විස්ථාපණය විය හැක. ඒක වැරදි. අංශුවක විස්ථාපණය නෙමෙයි අංශුවකින් විස්ථාපණය. බලන්න ප්‍රශ්න 31.
ඒ වස්වේ ස්කන්ධය බීහි එම අගයමින් දෙගුණයකි. ඒහි ද්‍රව්‍ය විශිෂ්ට තාප ධාරිතාවය බීහි එම අගයමින් තුන් ගුණයකි. ඒවාට එක හා සමාන ප්‍රමාණ තාපය සපයනවා. අපි අහන්නේ ඒ වස්වේ උෂ්ණත්වය දෙදති වෙනසකට බඳුන් වේ නම් බී වස්වේ බඳුන් වන උෂ්ණත්ව වෙනස මොකක්ද? දැන් මට මෙතන මෙහෙම හිතන්න පුළුවන්. वस्तु मेन ए मेन बी एक वस्तु इधर वस्तु हरी बीहि एमागेमें देगुणिया मेक दिखाई ए वस्तु विशिष्टता ඒ වස්තුවේ උෂ්ණත්වය ඩෙල්ටා T වෙනසකට බඳුන් වෙනවා නම් මෙන්න B ගේ උෂ්ණත්වය ඩෙල්ටා T ප්‍රමාණයකට බඳුන් වෙනවා. හරිනේ? ඒ වස්තුවේ උෂ්ණත්වය බඳුන් වී නම් B වස්තුවේ උෂ්ණත්වය කොච්චර ප්‍රමාණයක්ද කියලා අහන්න. හරිනේ? එහෙමනම් මට ගන්න පුළුවන් දැන් දෙන්නටම දීලා තියෙන එකම තාප ප්‍රමාණය, එකම Q එක. දෙන්නටම දීලා තියෙන එකම Q එක. ක්‍යු සමාන ms තීටා m වගේ ගත්තොත් මේකට දාන්නේ හරි මේකට දැම්මොත් m කියන්නේ 2m s කියලා කියන්නේ 3s උෂ්ණත්ව වෙනස ඩෙල්ටා t ඔය q ඕකම තමයි මේ අවස්ථාවේදී දීලා දෙන්නේ එකම q ඒක නිසා m s වාරයක් උෂ්ණත්ව වෙනස තීටා ඒක තීටා සමානයි 6 වාරයක් ඩෙල්ටා t තීටා සමානයි 6 වාරයක් ඩෙල්ටා t उत्तर अंक पहा प्रश्नांक देख निसंग अर्ध सन्नायक संबंध खरे पहात संधान अरे නිසඟ අර්ධ සන්නායකයක් සම්බන්ධයෙන් කරේති පහත සඳහන් ප්‍රකාශ සලකා බලන්න. එතකොට දැන් නිසඟ අර්ධ සන්නායකයක් කියන්නේ සංශුද්ධ තත්ත්වයේ පවතින. ඒ කියන්නේ වෙනත් මූලධර්මයේ මිශ්‍ර වීමකින් තොරව පවතින පිරිසිදු සිලිකන් හෝ පිරිසිදු ජර්මේනියම්. හරි? පිරිසිදු සිලිකන් වෙනත් පුළුවන් පිරිසිදු ජර්මේනියම් වෙනත් පුළුවන්. පැහැදිලිද? ඒක පිරිසිදු තත්ත්වයේ පවතින. ඒකයි නිසඟ කියන්නේ. එනකොට ඔය නිසගාර්ථ සන්නායකයක් කියන එක මම පොඩ්ඩක් පැහැදිලි කරොත් එහෙම නිසගාර්ථ සන්නායකයක් ගත්තොත් නිසගාර්ථ සන්නායක ස්පටිකයේ ඇත්තදම බිංදු I කෙල්වින් වල ඉඳන් C I කෙල්වින් විතර වෙනකන් එයාගේ එයා විතර පරිවාරකයක් විදිහට හැසිරෙන්නේ. ඒතර බිංදු A සිට කෙල්වින් 100 දක්වා මොකද කෙල්වින් 100 කෙල්වින් 100 දක්වා නිසගාර්ථ සන්නායක පරිවාරකසේ හැසිරෙන්නේ එයාගේ නිදහස් ඉලෙක්ට්‍රෝන නැති නිසා. එතකොට පද්ධතියේ උෂ්ණත්වය කියන්නේ නිසඟර්ධ සන්නායකයේ උෂ්ණත්වය කාමර උෂ්ණත්වයට වගේ එනකොට ඒ කියන්නේ 300යි කෙල්වින් වලට වගේ එනකොට ඔය කියන කාමර උෂ්ණත්වයේදී සිදුවන තාපයේ බලපෑම හේතු කොටගෙන පද්ධතියේ කියන්නේ නිසඟර්ධ සන්නායක ස්පටිකයේ බන්ධන වලින් ඉලෙක්ට්‍රෝන කැඩීම කියන්නේ බන්ධන වලින් ඉලෙක්ට්‍රෝන පැනලා බන්ධන බිඳීම නිසා බන්ධන බිඳීම නිසා නිසඟර්ධ සන්නායක ස්පටිකයේ තුල मुक्त इलेक्ट्रॉन උෂ්ණත්වය වැඩි වීමේදී කුහර සාන්ද්‍රණය ඉලෙක්ට්‍රෝන සාන්ද්‍රණයත් කියන දෙකම වැඩි වෙනවා. හැබැයි සාන්ද්‍රණ අතර අනුපාතය නියතයක්. ඒක හැමදෙස්සෙම එකක් විදිහට නියතයක්. ඒක හැමදෙස්සෙම එකක් විදිහටම පවතින නියතය. ඒ වගේම තමයි නිසඟ අර්ධ සන්නායක ස්පටිකයක් ගත්තොත් හැමදෙස්සෙම වෙන්නේ උෂ්ණත්වය වැඩි වෙනකොට එයාගේ සන්නායකතාවය වැඩි වෙනවා. පැහැදිලිද? එතකොට
නිසගර්භ සන්නායක කියන එක කියලා ගත්තාම මොනවයි කියන කතාව තමයි තියෙන්නේ. දැන් මේක කියන්නේ ඒ කියලා තියෙනවා පළවෙනියටම උෂ්ණත්වය වැඩි වෙන විට විදුල සන්නායකතාවය අඩු වේ. වෙනදී උෂ්ණත්වය වැඩි වෙන විට නිදහස් ඉලෙක්ට්‍රෝන සාන්ද්‍රණය නිදහස් ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාවට පුහර සංඛ්‍යාව ගන්න අනුපාතය නියතයක් පවතී. ඒක හරි. අනුපාතය නියතයක්. නිදහස් ඉලෙක්ට්‍රෝන සහ පුහර කියන දෙකෙන්ම සන්නායක ක්‍රියාවලියට දායක වේ. ඒක හරි. එතකොට දීහාසි පමණක් සත්‍යයි. වාන ප්‍රශ්න 33. හරි ප්‍රශ්නාංග 33. දැන් මම ගත්තොත් ප්‍රශ්නාංග 33 ඒක දිලා තිනවා මෙන්න මෙහෙම. මි පෙන්වා ඇති ජාලයේ A සහ B වෝල්ටියතාවයේ දීලු පරිපථයේ ගබඩා වී ඇති සම්පූර්ණ ආරෝපණ ප්‍රමාණය වන්නේ කියලා අහන්නේ. අපි අහන්නේ ගබඩා වෙලා තියෙන මුළු ආරෝපණ ප්‍රමාණය. ඒ බලන්න මම මෙන්න මේ විදිහට ගත්තොත්. හරි මෙන්න මේ විදිහට ගත්තොත් මේක දීලා තියෙනවා මෙයා මෙහෙම මේ විදිහට මෙහෙම හරි CC CC C කියලා. දැන් අපි දන්න දේ තමයි මේකේල විස්ථාස හේතුව ආකාරයි. ඒක නිසා මෙන්න මෙයා තිබුණත් එකයි නැතත් එකයි. ඒකෙන් එකයින් වෙනවා. එතකොට මම පද්ධතියේ සමක ධාරිතාවය ගත්තොත් මෙයා C මෙයා C CC නිසා එතන එනවා C බෙදීම දෙකයි ශ්‍රේණිගතයි මෙතන C ශ්‍රී බෙදීම දෙකයි මේ C බෙදීම දෙකයි මෙතන තියෙන C බෙදීම දෙකයි සමාන්තරගතයි ඒක නිසා C එනම් පද්ධතියේ සමක සමක ධාරිතාවයේ C එතකොට ඔය දෙන්න අතරට අපිට දීලා තියෙනවලු B විභවයක් මට දාන්න පුළුවන් Q සමානයි CV Q ආරෝපණය සමානයි C වාරය B අපි අහන්නේ ආරෝපණ ප්‍රමාණය උත්තරයන්ට ඊට පස්සේ ප්‍රශ්නාංග 34 ප්‍රශ්නාංග 34 බලන්න එකේ දාලා තියෙනවා මිනිසෙකුට තමාගේ ඇස්වල සිට 0.75 මීටර හා 1.8 අතර දුරක පවතින වස්තු පමණක් පැහැදිලිව පෙනේ. ඈත වස්තුන් පැහැදිලිව බලා ගැනීම සඳහා ඔහු පැලැමිය යුතු ඉතාම සුදුසු කාචය වන්නේ හොඳම කාචය මොකක්ද කියලා හරි. දැන් එතකොට ඔය කියන එක යන ළඟ පේන්නේ නැහැ දුර පේන්නේ නැහැ. හරි. ඔය කියන කෙනාට ළඟ පේන්නේ නැහැ දුර පේන්නේ නැහැ. ඇත්තටම මේකේ දැන් භාවිත කරනවා මේක මෙහෙමයි. එවන් එතකොට මම මේ විදිහට ගත්තොත් මෙහෙමනේ තියෙන්නේ. මම මෙයාව සැලකුවොත් ළඟ පේන්නේ නැහැ දුර පේන්නේ නැහැ. එතකොට මට ගන්න පුළුවන් මෙන්න මේක මෙයාට පේන ළඟම ලක්ෂයේ 0.75යි මෙයාට පේන දුරම ලක්ෂයේ 1.8යි. ඇත්තටම අපි කාචය දාලා හදන්න ඕනි අනන්තය පේන්න දුරම ලක්ෂයේ පේන්න. එතකොට අනන්තය පේන්න හදනකොට මම මෙතෙන්ට අවතල කාචයක් දාන්නේ. ඒකේ ඉඳන් එන ආලෝක කිරණ මේ කාචය මගින් කරන්න ඕනි දේ තමයි ඈත පේන දුරම ලක්ෂයට අපි සරණේ කරන එක. එහෙනම් මෙතනින් ඉන විදිහට තමයි මේක මෙහෙම යවන්නේ. හරි මෙතනින් ඉඳන් යන විදිහට තමයි මෙතනින් පස්සේ ආලෝක කිරණේ හැමලා දෙන්නේ. එතකොට තමයි ඇහැ තේරුම් ගන්නෙ හරි මට තේන දුරම ලක්ෂ්‍ය දැන් වස්තුවේ ඉන්නවා කියලා. සමාන්තරව ගමන ආලෝක කිරණ දිහා අපසරණය කරලා දීලා හරියටම මෙන්න මේ කාචයේ නාභිය මත යා ඇති කිරීම සිද්ධ කරනවා. එහෙමනම් ඒක නදා නාභි දුර 1.8ක් වෙන අවතල කාචය. නාභිය දුර 1.8ක් වෙන අවතල කාචයක් තමයි භාවිත කරන්නේ. පැහැදිලි දෙයක නාභිය දුර 1.8ක් වෙන අවතල කාචය. නාභිය දුර 1.8ක් වෙන අවතල කාචය. බලන්න ඊට පස්සේ ප්‍රශ්නාංක 35. ධ්වනි වේගය පිළිබඳව කර ඇති පහත සඳහන් ප්‍රකාශ සලකා බලන්න. එකම උෂ්ණත්වයේදී හයිඩ්‍රජන් වායුව තුළ ධ්වනි වේගය වාතය තුළ එමගීට වඩා වැඩිලු. ඒක හරි. ඒක හයිඩ්‍රජන් තුළ ධ්වනි වේගය වැඩි වෙනවා මොකද ඒකට හේතුව හයිඩ්‍රජන් වල මෞලික ස්කන්ධය අඩුයි. දැන් V සමානයි gamma RT දෙදීම m වල වර්ගමූලය. මෞලික ස්කන්ධය අඩු වෙන හයිඩ්‍රජන් වල මෞලික ස්කන්ධය අඩු වීම නිසා වාතය තුළ ධ්වනි තරංග ප්‍රවේගය වැඩි වීම සිද්ධ වෙනවා.
ඒක හරි එතකොට මොකද සාමාන්‍යයෙන් each2 කිව්වහම එතන දෙකයි ඊට පස්සේ දැන් සාමාන්‍ය වාතය කියලා ගත්තොත් ඒක 18 ජලය තියෙන පුළුවන් ජල වාෂ්ප හිමු 18යි ඊට පස්සේ ඔක්සිජන් තියෙන පුළුවන් 32යි ඊට පස්සේ නයිට්‍රජන් තියෙන පුළුවන් එහෙම වුණොත් එහෙම 28යි CO2 තියෙනවා 44යි ඔය ඔක්කොම මධ්‍යමයක් සැලකන්නේ ඒක තේරුම හයිඩ්‍රජන් වලට සංසන්දකව වාතයේ මෞලික ස්පන්දය මෞලික සමීපී මෞලික ස්කන්ධය කියන්නේ හැමෝටම පොදු මෞලික ස්කන්ධය වෙඩි යගයක් ඒක නිසා අපි නම් කියනවා ඒක නිසා අපි නම් කියනවා වාතයේ හයිඩ්‍රජන් තුල වායුව හයිඩ්‍රජන් වායුව තුල ධ්වනි වේගයට වඩා වාතය තුල ධ්වනි වේගය අඩුයි කියලා ඊට පස්සේ මට ගන්න පුළුවන් ඊළඟ එක වාතයේ උෂ්ණත්වය වැඩි වෙන විට ධ්වනි වේගය වැඩි වේ ඒක හරි b සමානයි gamma rt දෙකින් n වල වර්ගමූලය උෂ්ණත්වය වැඩි වෙනකොට නිරපේක්ෂ උෂ්ණත්වය වැඩි වෙනකොට වායුව තුල ධ්වනි ප්‍රවේගය වැඩි වෙනවා ඊට පස්සේ වායුවේ ධ්වනි වේගය සංඛ්‍යාත්මක මත රඳාන පොදි හරි යම් මාධ්‍යයක තරංග ප්‍රවේගය f lambda ගෙන් සොයත් වෙයි ඔබ b හා c ප එතන අදාළ පරිදි ගන්න පුළුවන් පළවෙනි එක හරි දෙවෙනි එක හරි තුන්වෙනි එක හරි 36 බලන්න එතන ප්‍රශ්න අංක 36 දෙයකී මේමයි කියන්නේ එතන දීලා තියෙනවා pn සංධියක් සඳහා කර ඇති පහත සඳහන් ප්‍රකාශ සලකා බලන්න සංධියේ iv ලාක්ෂණික වක්‍රයේ රේඛීය විවරදි pn සංධියක් සඳහා vi ලාක්ෂණික වක්‍රය මම ඇඳුවොත් මෙන්න මේ විදිහටයි vi ලාක්ෂණික වක්‍රයේ pn සංධිය වලට පොදී හරි මේක ඇවිල්ලා රේඛීය නෑ මේ i මේ vi ඒක රේඛීය නැහැ සංධිය හරහා ගොඩනැගුණු විද්‍යුත් ක්ෂේත්‍රයේ n සිට p වෙතට දැන් ඒක අපි දන්නවා මම මේ විදිහට සිලිකන් ස්ෆටිකයක් අරගෙන මේ පැත්තේ n විදිහට මේ පැත්තේ p විදිහට මාත්‍රණය කරලා මාත්‍රණය කරමු ගමන් වෙන්නේ මේ පැත්තේ හායිත ප්‍රදේශය ඇති වෙනවා කියන්නේ ආරෝපණ වලින් ඌණ පටු ප්‍රදේශය ඒක තමයි හායිත ප්‍රදේශය දැන් අපි n කියන එක හරියට තේරුම් ගන්න m කියන එක මේ ඒ කියන්නේ පස්වන කාණ්ඩයේ මූලද්‍රව්‍යයක් වන ආසනික වලින් මාත්‍රණය කරනවා මෙයා ආසනික වලින් මාත්‍රණය කරොත් ආසනික වලට ඉලෙක්ට්‍රෝන පහක් තියෙනවා ඒකෙන් හතරක් බන්ධ සහසංයෝජන ලෙස බන්ධනය වෙනවා ඉතින් ඉලෙක්ට්‍රෝනේ ආසනික පරමාණු ලබා දීලා තියෙන පිට කරලා තියෙන ඒක නිසා මට මෙතන සලකන්න පුළුවන් ආසනික ප්ලස් අයනියක් විදිහට එවනම් මෙන්න මේ පැත්තෙන් දැන් තියෙනවා ප්ලස් අයන හරිද ප්ලස් අයන එතකොට හැබැයි n කියන එක විතරක් සැලකුවාම ඔය ප්ලස් අයනේ පැවතුනාට ඇත්තටම යාගෙන් විනාශ කරන මුත් ඉලෙක්ට්‍රෝනියක් මේක තුලම පවතිනවා මෙහෙ ප්ලස් අයන තමයි තියෙන්නේ හරි ඔය විදිහට අයන ටික තියෙනවා ඉලෙක්ට්‍රෝනත් ඔය විදිහට තියෙනවා ඒකේ තේරුම මේ කියන එක නම් මේ සම්මත n ටික ගත්තොත් එයාගේ සිග්මා කිව්වෙකක් නැහැ මොකද හේතුව මේක ආසනික ධන 1යි ආසනික ප්ලස් කියලා මම මාක් කරන්නේ එයාගේ මුක්ත ඉලෙක්ට්‍රෝන එයා පිට කරලා තියෙන නිසා ඒතර එයාගේ මුක්ත ඉලෙක්ට්‍රෝන පිට කරලා නමුත් ඒක කොහේ හරි දැනෙන්නේ කියනවා සමස්ත n අර්ධ සංඥායකයේ සැලකුවහම සිග්මා කිව්වෙක බිඳුවයි ඒ වගේම තමයි p එක සැලකුවොත් ඒක ඇවිල්ලා බෝරෝන් බෝරෝන් වල හතරකුත් එක තමයි තියෙන්නේ එයා හැමතිස්සෙම කොහේ හරි තියෙන එක ඉලෙක්ට්‍රෝනයක් ගන්න ඕනි ඒතර බෝරෝන් ඇවිල්ලා මයිනස් එකක් කියලා තමයි පවතින්නේ දැන් මෙහෙම කාබන් වල දැන් මෙතන ඉලෙක්ට්‍රෝනයක් ඌණයි කොහෙන් හරි ඉලෙක්ට්‍රෝනයක් ගත්ත ගමන් බෝරෝන් ඇවිල්ලා මයිනස් වෙනවා හරි එතකොට නමුත් සිග්මා කිව් එක බිඳුවයි මොකක්ද ඒකට හේතුව සිග්මා කිව් බිඳුව වෙන්නේ සිග්මා කිව් බිඳුව වෙන්නේ හේතුව තමයි ඇත්තටම මේ පැත්තේ කුහරක් තියෙනවා හරි මම මේ විදිහට කුහර ගත්තොත් කුහර ප්‍රමාණයක් ඔය විදිහටම තියෙනවා දැන් හරි ඔන්න ඔය විදිහට දෙපැත්ත මාත්‍රණය කරපු ගමන් මොකද වෙන්නේ මේ පැත්තේ කුහර ටික තක් ගාලා ඉලෙක්ට්‍රෝනියත් එක්ක බන්ධනය වෙලා ඒ දෙන්නා සංයෝජනය වෙනවා ඒක නිසා මෙන්න මේ පැත්ත දැන් මේ පැත්ත පොවතින p විදිහට මේ පැත්තේ එතකොට හීන ස්තරය හෙවත් හායිත ප්‍රදේශයේ තුල ආරෝපණ වලින් ඌණයි මේ තියෙන හීන ස්තරය ඒක එහෙම නැත්නම් හායිත ප්‍රදේශය ඒක ඇවිල්ලා ආරෝපණ වලින් ඌණයි එතකොට දැන් බලන්න ආරෝපණ වලින් ඌණයි මෙන්න මේක ගත්තාම මේකේ මේ තියෙන ආසනික ප්ලස් එක ඒකයි මේ ධනයෙන් තියෙන්නේ මෙතන මේ තියෙන්නේ බෝරෝන් මයිනස් එක p මයිනස් එක ඒකයි එතන ඍණායන තියෙන්නේ හැබැයි මේවායේ කුහරක් පවතිනවා ඒ පැතිකඩ කුහර තියෙනවා මෙන්න මේ ආරෝපණ වලින් ඌණ පටු ප්‍රදේශය තමයි හීන ස්තරය නැත්නම් හායිත ප්‍රදේශය කියන්නේ
ඇත්තටම මේකේ මේ පැත්ත තමයි P එක මේ පැත්ත තමයි N එක විද්‍යුත් ක්ෂේත්‍රය කියන්නේ ධනයේ සිට දිනට ඒක නිසා විද්‍යුත් ක්ෂේත්‍රයේ දිශාව මෙන්න මේ දිශාවට N සිට P වෙතට පැහැදිලිද විද්‍යුත් ක්ෂේත්‍රයේ දිශාව N සිට P වෙතට ඊට පස්සේ ඊළඟට කියනවා කුහර සහ ඉලෙක්ට්‍රෝන මගින් ගෙන යන ලබන ධාරාවෙන්ගේ දිශාව එකිනෙකට ප්‍රතිවිරුද්ධ වේ ඒක වැරදි කුහර වලින් ධාරාව ගෙන යන දිශාව තමයි ඉලෙක්ට්‍රෝන වලින් ධාරාව ගෙන යන්නේ ධාරාවේ දිශාව ප්‍රතිවිරුද්ධ නැහැ බාන ඊට පස්සේ ප්‍රශ්න අංක 37 දැන් අපින් අහන්නේ ඇති වෙන බලය හරි 37ට ඇති වෙන බලය අහන්නේ දැන් මේ විදිහට මේ බං මෙහෙම තහඩු දෙකක් පවතිනවා තහඩු අතර පරතරයේ බින්දේශම් 0.2යි 2යි තහඩු අතර පරතරයේ බින්දේශම් 0.2යි 2යි එතකොට මෙන්න මෙහෙන් ඉලෙක්ට්‍රෝනයක් දීලා තියෙන 1.6 වාරය 10 වලින් 19 කූලෝ විභවান্তরে දීලා තිනවා අපිට 500i වෝල්ට් කියලා. විභවান্তরে දීලා තිනවා 500i වෝල්ට් කියලා. අපෙන් අහන්නේ ඇතිවන විද්‍යුත් බලය කොච්චරයිද කියලා. දැන් අපි දන්නදී මෙයා මත ඇතිවන විද්‍යුත් බලය මේක ධන මේක ඍණ නම් මේ පැත්තට ඇති වෙන්නේ මොකෝ ශේස්වේ තියෙන ධනයේ සිට ඍණට ඍණ ආරෝපණයක් මත බලයේ මේක ඇවිල්ලා ඍණ ආරෝපණයක් සහිතයි කියන නිසා දන්දරෙන්න කියන්නේ දුර අපි තමයි මේක ධන ආරෝපණයක් කියලා ධන ආරෝපණයක් නම් යාගේ බලයේ දිශාව විද්‍යුත් ක්ෂේත්‍රයේ දිශාවට තමයි ඇති වෙන බලය F සමානයි මොන කිව්ද E Q E වෙනකොට මම කියන්න පුළුවන් V බෙදීම D වාරයක් Q කියලා. ඒතර විභවය අපිට දීලා තියෙනවා මෙතන විභවය කියලා කියන්නේ 500i. D යගේ දීලා තියෙනවා බින්දුවෙන් බින්දුවයි 2යි බින්දුවෙන් බින්දුවයි 2යි Q කියන්නේ 1.6 වාරයක් 10 බලයේ ඍණ 19යි. 1.6 වාරයක් 10 බලයෙන් 19. හරි F වෙන බලය F එක. ඔන්නෝක තමයි අහලා තියෙන්නේ. ඒකේ සුළු කරලා ගන්න පුළුවන්. බලන්න ප්‍රශ්න 37. එතන 38 උණුසුම් ඝන ගෝලයක් එහි අරයට උණුසුම් ඝන ගෝලයක් එහි අරයට වඩා ඉතා විශාල අරයකින් යුතු සමකේන්ද්‍රීය ගෝලාකාර කබලකින් ආවරණය කර ඇත. මෙම ගෝල දෙක අතර අවකාශයේ රිද්දයක් නම් එම රිද්දයේ තුල තබන ලද කුඩා වස්තුවක් මගින් අවශෝෂණය කරනු ලබන විකිරණ ප්‍රමාණය බඳා පවතින්නේ. ඝන ගෝලයේ පෘෂ්ඨ ස්වභාවය සහ වර්ණඵලය මත ඒක හරි. දැන් මෙහෙම ඝන ගෝලයක් තියනවලු. මේ ඇවිල්ලා ඝන ගෝලය පිටතින් කුහරයක් කියලා තියෙනවා මේ දිනේ කුහරය. ඒතර මේක ඇවිල්ලා රිද්දයක්. ඒක රිද්දය. මේ හැදී වස්තුවක් තියනවලු. ඒ වස්තුව මගින් අවශෝෂණය කරන විකිරණ තාපය. හරි? අවශෝෂණය කරන විකිරණ ප්‍රමාණය රඳාපවති. ඇත්තනම මෙයා අවශෝෂණය කරන ප්‍රමාණය මේ කියන කෙනා විමෝචනය කරන ප්‍රමාණය මත රඳාපවති. ඒතර මෙයාගේ විමෝචන සිද්ධාතාවය කියන එක පෘෂ්ඨ වර්ගඵලය සහ පෘෂ්ඨ ස්වභාවය මත රඳාපවති. ඒක හරි. ඊළඟට ගෝලාකාර කබලේ ඇතුළු පෘෂ්ඨීය ස්වභාවයේ මත සහ වර්ගඵලයේ මත මේක මත රඳාපවතින්නේ නැහැ පිට දෙකේ නම මොකක්ද ඒකට හේතුව මෙයා තාප ශක්තිය පිටගෙන මිසක් තොර මෙයාගේ නුරා ගනි යාගේ නුරා ගන්නතර ප්‍රශ්නයක් නැහැ ඒතර ඇත්තම වෙන්නේ මෙයා උරා ගන්නා ප්‍රමාණය මෙයා දෙන ප්‍රමාණය මත රඳාපවතිනවා මොකෝ මෙයා නොදුන්නොත් මෙයාට ගන්න දෙයක් හැබැයි මෙයා දෙන්නේ නැහැ මෙයා දෙන ප්‍රමාණය මෙයා උරා ගන්න ඒක හැබැයි මෙයාට බලපෑමක් ඇති කරන්නේ ඊට පස්සේ ඝන ගෝලයේ උෂ්ණත්වයේහි සාමසන්නයිතාවය මත ඒක හරි මෙයාගේ උෂ්ණත්වයේ මත සහ මෙයාගේ තාපසන්නයිතාවය මත බඳවපෝ. එතකොට ඊහාසී පමණක් සත්‍යයි. බාන ප්‍රශ්න අංක 39. කේශික බටයක් තුළ ද්‍රව කාන්දුවක් සිද්ධ වෙනවලු අපෙන් අහන්නේ ඔය කියන අවස්ථාවට අනුරූපව පෘෂ්ඨික ආකෘතිය මොකක්ද කියන්නේ. දැන් අපි දන්න දේ තමයි මෙතන මේ විදිහට ගත්තොත් මෙහෙම ඉතින් මේකේ දීලා තියෙනවා මොනවාම එළිදා පවතිනවා. එතකොට මෙන්න මෙයාගේ දිග හරි සම්පූර්ණ වටේ පරිධිය L කියලා ගත්තොත් මේ සෙට් එක මෙහෙම පෘෂ්ඨිකාදී බලමගින් මෙහෙම ඉහළට ඇදගෙන ඉන්නවා. මෙයාගේ බර සම්පූර්ණයෙන්ම
මෙන්න මේ කියන පුෂ්ටි ඝාතකය නිසා ඇති වෙන බලය මතින් තමයි සමතුලිතව පවත්වා ගන්න. එහෙමනම් mg කියන එක නම් සමානයි p වාරයක් l ට. m ස්කන්ධය අපිට දීලා තියෙන කොච්චරයි කියලාද? m ස්කන්ධය දීලා තියෙනවා 1.32 වරක් 10 බලය දින 5යි g 10යි පුෂ්ටි ඝාතක සංගුණකයේ t වාරයක් l කියන්නේ 3 වාරයක් 10 බලය වින 3යි. ඒ ඇසුරෙන් p එක ගන්න තියෙන උත්තරයන්ට 4 सृष्टिक ඒකාකාර ආරෝපණ ඝනත්වයක් සහිත ව්‍යාප්ති වියද කේන්ද්‍රීය විද්‍යුත් විභවය හරි දැන් මේ බලන්න කේන්ද්‍රීය විද්‍යුත් විභවය අහලා තියෙනවා මෙතන හරියට සුළු කළා තමන් අදාළ උත්තරේ ගන්න දැන් මෙන්න මෙහෙම පෘෂ්ඨික ආරෝපණ ඝනත්වයේ දීලා තියෙනවා සිග්මා කියලා මෙයාගේ අරය ඒලු හරිද අරය ඒලු මට හොයාගන්න ඇත්තටම මෙයා තුල මෙයාගේ කේන්ද්‍රීය විභවය කියලා කියන්නේ පිටත පෘෂ්ඨයේ විභවයමයි සන්නායක ගෝලයක් සන්නායක ගෝලයේ කේන්ද්‍රයේ මත වූ ලක්ෂයක විභවය කේන්ද්‍රයේ විභවයට සමානයි මම කේන්ද්‍රීය විභවය හොයන්න නම් මෙයාගේ තියෙන මුළු ආරෝපණය හොයන්න ඕනේ මුළු ආරෝපණය සිග්මා කියුණා ඒකවල දීලා තියෙනවා ඒකක වර්ගඵලයක පෘෂ්ඨීය ආරෝපණ ඝනත්වයේ ඒකක වර්ගඵලයක නම් සිග්මා ප්‍රමාණයක් තියෙනවා එහෙමනම් අරය A1 ගෝලයේ සතු වර්ගඵලය කියන්නේ 4.5 r වර්ගය කියන්නේ 4.5 a වර්ගය. එහෙනම් මේ ලක්ෂයේ විභවය කියන එක මට ලියන්න පුළුවන්. හරි? ඒ ලක්ෂයේ විභවය කියන එක නා ලියන්න පුළුවන් කොහොමද කියලා? ඒ ලක්ෂයේ විභවය අපිට ගත හැකි 1 යට 4.5 xi දැන් q බෙදීම r කියලා. එහෙනම් මෙතනින් එනවා 1 යට 4.5 xi දැන් කියන q එක හරි? q එක කියන්නේ සිග්මා වාරයක් 4.5 a වර්ගය බෙදීම r කියලා කියන්නේ a. එතකොට මේ a එකකට මෙයා යනවා 4.5 ට 4.5 එක යනවා. එවනම් මෙතන සිග්මා වාරයක් a බෙදීම xi නම් කියනවා. ඔන්න ඔබ තමයි අදාළ උත්තරය. හරි. හරි. उत्तर प्रश्न कर එතකොට ඔයගලන්ට හැමදෙස්සෙම මතක් වෙනවනේ මොකක්ද වෙන්නේ කියන්නේ ඊට අමතරව ඔයගලන්ට මේකෙදි මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් එනම් අහන්න ඒතර මම ඒවට අදාළ උත්තර ටික කියන්න හරි ඒ ප්‍රශ්න ටික හරි වෙනවා මෙතනින් අද ක්ලාස් එක නතර කරනවා හරි නේද